समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सदमं मुनिराजस्य सुनन्तु सग्मुखदं धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से राग भाव द्वेष भाव मोह भाव කරලී මුදෙසා සද්ධර්ම ශ්‍රවණාබිලාෂීව ධම් සභා මණ්ඩපයේ වැඩ සිටින පින්වතුනි පින්වත්නි ඔබ මේ ශ්‍රවණය කරන්නේ එදා ලෞතර බුදු පියාණන් වහන්සේ සියලු ලෝක සියලු සත්වයාට සංසාර දුක් පැවැත්මෙන් මිදී නිදහස් වීම උදෙසා දේශනා කොට වදාළා වූ ඒ උතුම් දහම් පරියාය. පින්වතුනි ඔබ සියලු දෙනා අති දීර්ඝ සසරක් ඉපදී මෙරි මෙරි නානා යෝනිවල තිරච්චීන යෝනිවල പ്രേත භූත පරදත්තූපජීවීන් වෙලා සතර අපායේ පෙළවෙලා බොහෝ කාලයක් මේ දුක් පැවැත්ම පවත්වගෙන ආවා. ඔබ මේ ධර්මයක් ශ්‍රවණය කරන්නේ ඒ දුක් පැවැත්මෙන් මිදිලා නිදහස් වෙන්න. මේ සියලු බන්ධනයන්ගෙන් මිදී නිදහස් වෙලා නිබ්බාන සුවය. ඔබ මේ බැමි තුනකට අහු වුණා. රාග බැම්ම, ද්වේෂ බැම්ම, මෝහ බැම්ම. මේ බැමි තියෙන තාක්කල් ඔබ මේ බැමි අලුතෙන් අලුත් වැඩියා කරමින් වර්තමාන මොහොතක් පාසා මේ සසරේ තල වෙන්න ඕන වෙන ශක්තිය නිර්මාණය කරගත්තා. ඒ නිසා ඔබ ආයේ අලුතෙන් ජාතකයක උපතක් ලබයි. මේ හදාගත්ත කූඩුවේ ඉඳලා අලුත් කූඩුවක අලුත් ජාතකයක මේ ගති 31 තල 31 අලුත් තැනක උපතක් ලබන්න ඕන වෙන ශක්තිය ඔබ නිර්මාණය කරගන්න. ඔබ ජීවත් වෙනවා කියලා කරන පුදු ක්‍රියාවලිය ඇතුලේ ඔබ තාමත් අසුදවත් පෘථග්ජනන. ඔබගේ ක්‍රියාකාරීත්වය මේ සංසාර දුක් පැවැත්ම උරුම කරගන්න වැඩපිළිවෙල. මේ ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ. ඔබ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනෙන් අහන්න බලන්න දකින්න ලැබෙන රූපවලට, ශබ්දවලට, ගන්ධ රස පහස පොට්ටබ්බ ධම්මේක හාවිලා බෑහිලා ඔබ මේ සංසාර ගමනේ යන්න ඕනේ වෙන ශක්තිය නිර්මාණය කරගන්න. ඔබ මේ තා සංසාරේ පුරාවට මේ ශක්තිය නිර්මාණය කරගත්ත නිසායි අද ඔබ උපත ලැබලා ඉන්නේ. ඒ උපත ලැබපු වෙලාවේ ඔබ මේ ධර්මය තේරුම් නොගත්තොත් ඔබේ ක්‍රියාවලිය මේ සංසාර දුක් පැවැත්මට අහු වෙනවා. මේ සංසාරේ ජාති ධම්ම, ජරා ධම්ම, ව්‍යාධි ධම්ම, මරණ ධම්ම, ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාසා සංභවಂತಿ වෙන ධම්මතාවයට හේතු ප්‍රත්‍ය ස්පර්ශ කරනවා. එනම් ඔබ මේ බණ අහලා මොකක්ද බණ ඇහිීමේ පරමාර්ථය? මෙන්න මේ සසරේ නැවත පුනබ්බව අලුතෙන් මේ ශක්තිය බිහි කරගෙන සසරේ ආයේ අලුත් තැනකට කූඩු හදන එක. പ്രേත වෙන එක, භූත වෙන එක, තිරිසන් වෙන එක, නිරයට යන එක, සතර අපායට යන එක, බ්‍රහ්මතල, දිව්‍යතල, සිසාරා මේ දසදහසක් සක්වල තුල ගති 31 කරක් ගන්න වැඩපිළිවෙල නවතා තිත තබන්නයි ඔබ මේ ධර්මයේ ශ්‍රවණය කරන්නේ. අපි මේ දේශනා මාලාවක් සම්මාදිට්ඨි කියන ධර්ම සූත්‍රය ඇසුරෙන් ධර්ම දේශන මාලාවක් සිදු කරනවා. එතකොට
මේ සම්මාදිට්ඨි කියලා කියන්නේ මේ ඔබ මේ තරම් කාලයක් සංසාරයට බැඳුනේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් පරිතව. සාරයි කියලා හිතුවා. ඒ නිසාම ඔබ අනේකවත් ಜಾතිවල සංසාරයි කියලා කූඩු හදා. ඔබ සංඝා විස්සන් අනිබ්බස. ඔබ දැක්කේ නෑ මේ ඔබ තුල මේ රාග, ද්වේෂ, මෝහයෙන් කූඩු හදන්න යන ක්‍රියාවලිය ඔබ තුල නිර්මාණය වෙන හැටි ඔබ දැක්කේ නෑ. ඒ නිසා ඔබ එක යායට තණ්හා වෙවි මේ ප්‍රියසේ ඇලිලා අප්‍රියසේ ගැටිලා ප්‍රියා අතර මැනලා මේ රාග, ද්වේෂ, මෝහ සාරයි කියලා සංසාර කෙතේ පැලවෙන්න ඕනේ වෙන බීජ හදාගන්න. ඒ බීජ ආයේ පැලුණා ඊට අදාළව අලුත් කූඩුව. රූපය, ගතිරුව, ගතිහට, ගතිබල සියල්ල මාරු. හදාගත්ත ගතියට එකතු කරගත්ත ගතියට අදාළව අලුත් පටිසන්ධියක් ලැබෙනවා. ඒ වගේ ඔබ ඊට පෙර බලු වෙලා, භූත වෙලා, ප්‍රේත වෙලා, තිරිසන් වෙලා, නිරේට ගිහින් මේ අද මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලබනවා. ඇයි ඔබ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලැබුවේ? සම්මාදිට්ඨියටපත් වෙනවා. ඒ නිසා මේ සම්මාදිට්ඨි දේශනමාලාවේ යම් ධර්මතාවයක් තමයි ඔබ අද මේ සවස දේශනාවේ තේරුම් ගන්න. ටික අසීරු අපහසු ධර්මතාවයක් පැහැදිලි කරන්න කිරීමට අවශ්‍යයි ඔබට. ඒ නිසා ඔබ බොහොම හොඳින් ශ්‍රවණය කරලා මේ ධර්මතාවයේ දරාගෙන ඔබගේ භාවිතයට ගත යුතුයි. එහෙම වුණොත් ඔබට මේ ලැබපු මනුෂ්‍යත්ව ප්‍රතිලාභය තුළ සම්මාදිට්ඨියටපත් වෙනවා. අවමේ සෝතාපට්ටි ඵලය, උපරිමය රහත්ත්වය සාක්ෂාත් කරගන්න පුළුවන්. ඔබ සෝතාපට්ටි ඵලයටපත් වුණා. ඔබ සතර අපායේ යන්නේ නැහැ. ඔබ සෝතාපට්ටි ඵලයටපත් උනේ නැත්නම් ඔබව සතර අපායට වැටෙන එකෙන් කොයියම් වූ කෙනෙකුටවත් ගලව ගන්න බෑ. එහෙනම් ඔබේ ගැලවිච්චාකාරය කවුද? ඔබ. ඔබට ඇති වෙන ඔබේ අතුලාන්තයේ ක්‍රියාවලිය ඔබ තුලින් තේරුම් අරගෙන මිදී නිදහස් වීමයි ඔබ බණ අහලා ධර්මයේ ශ්‍රවණය කරලා කළ යුත්තේ. පින්වතුනි, අපි උදෑසන දේශනාවේදී යම් ධර්මතාවයක් මතු කළා. මේ තණ්හාව සහ උපාදාන. අපි නැවත වතාවක් මේ ඔබට පැහැදිලිව තේරුම් ගන්නට පහසු පරිද්දෙන් යම් උදාහරණයක් උපමාවක් ආශ්‍රය කරගෙන ඔබේ ඇතුළාන්තයේ තුල මේ දෛනික ඔබේ ජීවන ක්‍රියාවලිය, එදිනෙදා ඔබේ ජීවන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙද්දී ඔබ කොහොමද මේ තණ්හා උපාදාය ලෝකය හරහා මේ ගති හදාගන්නේ? සහ ඔබ කම්ම බීජ හදන වැඩපිළිවෙල ඒ හරහා මේ ඔබ තුල ක්‍රියාත්මක වෙන ආධ්‍යාත්මික ක්‍රියාවලිය බොහොම සරලව යම් උදාහරණයකින් තේරුම් ගත්තොත් ඔබට මේ දේශනාව තවදුරටත් පහසු වෙනවා. පින්නතුනි, ඔබ තේරුම් ගන්න ඕනේ ඔබට තියෙනවා ආයතන 6. මොනවද මේ ආයතන? චක්කු, සෝත, ගාන, જીවහා, කාය, මන. ඒ වගේම බහිද්දේ තුල තියෙනවා මොනවද? රූප, ශබ්ද, ගන්ධ, රස, පාස, පොට්ටබ්බ. මේ අජ්ජත්‍ය ආයතන 6, බහිද්ද ආයතන 6 කැමැත්තෙන් බෙදෙන්න පටන් ගන්නවා. ඔබ ඇහෙන් රූපයක් දැක්කාම, කනට ශබ්දයක් ඇසුණාම, නාසයට ගඳ සුවඳක් ආවම, දිවට රස, පහස, පොට්ටබ්බ දැනුණාම ඔබ පටිච්ච වෙනවා. ඔබ කැමැත්තෙන් බෙදෙනවා. එහි ප්‍රතිඵලයක් විදියට චක්කුංච පටිච්ච රූපේ. අර ඇහෙන් රූපයක් දැකලා කැමැත්තෙන් බැඳෙන්නේ අර ඇහෙන් දැක්ක රූපවලට. කනට ආපු ශබ්දවලට, නාසයට ආපු ගඳ සුවඳ, දිවට ආපු රසට, කයට ආපු පහසට, පොට්ටබ්බට, මනසට ආපු ධම්මයට බැඳෙනවා. එහි ප්‍රතිඵලයක් විදියට උප්පජ්ජති චක්කු විඥානං. අන්න ඔබ තුල අර විකෘති විෂම කිලිටි ශක්තිය, මේ සංසාර ගමන යන ඕන වෙන ශක්තිය ඔබ තුල නිර්මාණය වෙනවා. මේ තුනම ඒකාබද්ධ වුණාම තින්න සංගති පස්සෝ සම්පස්සජා වේදනා. ඔබට වේදනාවක් දැනිට වෙනවා. එහෙනම් දැන් ඔබ ඇහෙන් දැක්ක රූපයකට කැමැත්තක් ඉපදුනොත් ඔබ තුල කැමැත්තෙන් බැඳෙන්න යන තැනම මොකක්ද ඔබට උපදින්නේ? වේදනාව. ඒ වේදනාවට ඔබ මොකක්ද වෙන්නේ? මේ වේදනාව ඔබට තේරුම් ගන්න බැරි වුණොත් වේදනාව තුන් ආකාරයි. මොකක්ද වේදනාව? සුඛ වේදනා. මිහිරි මధుර මනෝහර දෙයක් නම් ඔබට ආහන්න බලන්න දකින්න ලැබෙන්නේ අන්න සුඛ වේදනාව. සුඛ වේදනාව ඔබ බොහොම මිහිරි මధుර විදිහට පිනවමින් ඒ තුල ආස්වාදයක් මුක්ති විඳිනවා.
ඒ වගේම ඔබ දුක් වේදනාවක් ඔබට දෙවනි වේශයකින් ඔබ හිත පෑරෙන කිලුට වෙන දෙවනි පැත්තටපත් වෙන අර ප්‍රියමිහිරි මధుර ලෝකයට පරිබාහිරව ඔබට යමක් ලැබෙන මොහොතක් නම් අන්න ඒ වෙලාවට ඔබ අර සුඛ වේදනාව නෙවෙයි දැන් තියෙන්නේ දුක්ඛ වේදනාව. ඒ දුක්ඛ වේදනාව නම් තියෙන්නේ ඒ වෙලාවට ඔබ සෝචති කිලමති පරිදේවති උරත්තාලින් කඳි. ඔබ ශෝක කරනවා, ඔබ වැළපෙනවා, හඬනවා, හැපෙනවා. සමහර වෙලාවට දෙස් දෙවල් තියෙනවා, සාප කරනවා, වෛර කරනවා, මරලා තෝඩි දෙනවා. අන්න සෝචති කිලමති පරිදේවති උරත්තාලින් කන්දති සම්මෝහං අපද. මේ වැරද්දක් බව දන්නේ නැතුව මිදී නිදහස් වෙන්න බැරුව මේ විදිහට අර ආපු අර එහෙන් දැක්ක රූප කනට ඇහුණු ශබ්ද නාසයට ආපු ගඳ සුවඳ කියන බහිද්ද රූප ශබ්ද ගන්ධ රස පහස එක්ක ඔබ මොකක්ද වෙන්නේ? යම් ආකාරයකට අර විකෘති විෂම කිලිටි ශක්තිය ඒ උපදින්නට එන වේගයේ වේදනාව ආවේගයේ චිත්තාවේගය අජානාති නොවන නිසා තමන්ට තමන්ගේ ඇතුළාන්තයේ ක්‍රියාවලිය හඳුනා ගන්න තරම් ධර්මඥානයක් නැති නිසා ප්‍රඥාවක් නැති නිසා ඒ ප්‍රතිඵලයක් විදිහට මොකක්ද වෙන්නේ? ඒ ප්‍රතිඵලයක් විදිහට ඔබේ හිත ඔබ අර වේදනාව ඔස්සේ දිගින් දිගටම රෝධ ගන්නවා. දැන් අපි උදෑසන දේශනාවේ දේශනා කළා මේ වේදනාව ඔස්සේ දිගින් දිගටම රෝධ ගන්නවා. සංචේතනා පවත්වනවා, සංපස්ස වෙනවා, සංකාර කරනවා. මේ ක්‍රියාක ඇතුළාන්තයේ තුලින් මේ මානසිකාර ලෝකයක් ක්‍රියාත්මක කරලා ඒ ආපු වේදනාව සුඛයි නම් සුඛ සෝමනස්ස විදියට, දුක්ඛයි නම් දුක්ඛ දෝමනස්ස විදියට, අදුක්ඛම අසුඛයි නම් අදුක්ඛම අසුඛ විදියට මේ ඇතුළාන්තය තුලින් ඔබේ මානසිකාර ලෝකය අර වැරදි පැත්තට අර බන්ධනයක් හදාගන්න. රාග, ద్వේෂ, මෝහ බරිත කරලා මේ සංසාරයට බැඳෙන්න ඕන වෙන ශක්තියක් ඔබේ ඇතුලේ නිර්මාණය කරගන්න. ඒ ප්‍රතිඵලයක් විදිහට මොකක්ද වෙන්නේ? අන්න ඔබ තුල තණ්හාවක් ඉපදුනා. අර වේදනාවට තමයි ඔබ තණ්හාව. මේ සියලු අසුතවත් පු탁ජනෙයින්ට මෙන්න මේ වේදනාව තුල තියෙනවා ආශ්වාස. මේක තමයි ආශ්වාස. බොහොම සුඛ සෝමනස දෙයක් එනවා නම් ඒක ඔස්සේම හිත ඉන්න බොහොම ආශ්වාදයක් තියෙනවා. දැන් මේ ආශ්වාදය තමයි එම. මේක තමයි උගුල. හැබැයි අසුතවත් පු탁ජනයා දන්නවද මේ එම උගුල නෑ. අර මාළුවට දාපු බිලී කොක්කක් දාලා වගේ මේ ආශ්වාදයට පණුවේ කමුණලා දාපු ගමන් මාළුව රැවටෙනවා. ඊට පස්සේ මොකද හිතන්නේ? මාළුවා හිතනවා මේ මුද්ද කෑමක් හම්බුණා කියලා කාගෙන යනවා. මාළුව දන්නෙත් නෑ අර පණුවව කාලේ වෙර වෙද්දි කොක්කේ පෙන්නේ. ඒ වගේ තමයි මේ ආශ්වාද. අපි හිතන්නකෝ ලොකු වඳුරු රැලක් ඉන්නවා මේ රැලට හම්බ වෙනවා හොඳ ලොකු පොල් කෑල්ලක් කියලා. දැන් මොකද කරන්නේ අර වඳුරු ටික? එක්කෙනයිනේ හම්බුනේ. මෙයා හිතනවා මෙයාට මහා ලොකු දෙයක් තමයි හම්බුනේ කියලා. මෙයා මේක හොඳට ඒකට ලොල් වෙලා ඒක ලබාගත්ත මොහොතේ පටන් බොහොම සුඛයක් එයාට තියෙනවා. ඒක තණ්හා උපාදානය කරගෙන එතනින් පස්සේ අර සියලු වඳුරු රංචුව මොකද වෙන්නේ? අරයා පස්සේ පන්නනවා. පන්නලා අර එහා හිතට ගියොත් එහා හිතට, මෙහා හිතට ගියොත් මෙහා හිතට ඔය වගේද ඒට මෙහෙට දුව අර ගත ආහාරය ඇතුළට දාගන්න හම්බ වෙන්නේ නේ. මහා බල අරගලයක් එතන ඉඳලා තියෙනවා. අවසානයේ කාටත් පොදු ඔය ඉන්න උඩ ගහක ඉඳලා බිමට වැටෙනාම අන්න ආස්වාදයේ ආදීනේ උරුමුණ සමහර වෙලාවට ඌරගෙන පවුරගෙන මේ වගේ තමයි ඔබට මේ ප්‍රිය මිහිරි මధుර මනෝහර දේවල් දැක්කාම බැලුවාම ඇහුණාම ඔබට ඒ වගේ ආස්වාදයක් තියෙනවා. ඒ නිසාම ඔබ ඒව පස්සේ හඹාගෙන යනවා. සුඛං සෝමනස්ස සුඛ සෝමනස්ස දුක්ඛං දෝමනස්ස දෙවනි වේශයෙන් අදුක්ඛම සුඛං මෙන්න සංසන්දනය කරක. එහි ප්‍රතිඵලයක් විදියට මේ සංසාර ගමන යන්න ඕනි වෙන ශක්තිය නිර්මාණය කරගන්නවා. තණ්හා වෙනවා. අර ආස්වාදයේ තමයි තණ්හා වෙන්නේ. උපාදානය කරගන්න. මොකද උපාදානය කියන්නේ? අප කැප වෙලා ආදානය කර අර මනෝමය කායේ යම් ශක්තියක් නිර්මාණය කරගන්නවා සංසාර ගමන යන්න ඕනේ. උපාදානය කරගත්තොත් මොකද වෙන්නේ? උපාදානය කරගන්න තැනම උපාදානය නම් භව. රාග භව, ද්වේෂ භව, මෝහ භව තමයි ඔබ උපාදානය කරගන්නේ. එහි ප්‍රතිඵලයක් විදියට ජාති. ඔබ භවපත්‍ය ජාති. ඒ භව අර බිහිකිරීමේ ශක්තියක් ඔබ උපාදානය කරගත්ත රාග ද්වේෂ මෝහ භව ඒ භව ඒ බිහිකිරීමේ ශක්තිය ඒ රාග ද්වේෂ මෝහ ගතිය ඇතුලේ තියෙනවා මොකද්ද? ජාති. ආයි අලුත් තැනක උපත ලබන්න ඕනේ වෙන ශක්තිය. එහෙනම් ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ උපාදානය කරගන්නවා ඒ ප්‍රතිඵලයක් විදිහට උපාදානය කරගන්නේ මොනවද? භව.
බව තමයි රාග භව, ද්වේෂ භව, මෝහ භව මුල් කරගත්ත මේ ගති 31 තල 31 පැලවෙන්න ඕන වෙන බව. ඒවත් බීජ තමයි ඔබ උපාදානය කරගන්නේ. බීජ තියෙනවා නම් මොකක්ද වෙන්නේ ඔබට? ඔබේ මනෝමය කායේ මේ වගේ බීජ තියෙනවා නම් ඔබට මොකක්ද වෙන්නේ? පැලවෙන්න වෙනවා. එහෙනම් ඒ බීජ පැලවුණාම මොකද්ද? ජාති. භවපච්චය ජාති. දැන් මේ ඔබ අනන්ත සංසාරේ කවදාමෝ දවසක යම් වර්තමාන මොහොතක හදාගත්ත තණ්හා උපාදානයෙන් හදාගත්ත තණ්හා වුණා උපාදානය කරගත්ත බව හේවත් බීජයක් මව්කුස ඔක්කාන්ති කරලා තමයි ඔබ දැන් මේ පැලවුනේ. දැන් මේ ඔබ පැලවෙච්ච වෙලාව මොකද්ද? භවයේම නෙවෙයි. ඔන්න ඕකයි ඔබ තේරුම් ගන්න. දැන් ඔබ හිතාගෙන ඉන්නේ ඔය පැලවෙච්ච වෙලාව භවය කියලා. එහෙමද? නෑ දැන් ඔබ භවපච්චය ජාති. අර පැලවෙන්න තිබුණු බීජයේ තිබුණු වෙලාවේ තමයි භව. දැන් ඔබ මොකද්ද මේ වෙලා තියෙන්නේ? ජාති. දැන් ඔබ පැලවෙලා. මනුස්ස ජාතිය උපත ලබලා. දැන් ඔබට උරුමයි මොකක්ද? ජරා මරණ. එහෙනම් ඔබත් දැන් අර ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස සම්භවಂತಿ එහෙම නැත්නම් ජාති ධම්ම ජරා ධම්ම ව්‍යාධි ධම්ම මරණ ධම්ම මේ සියල්ල ඔබේ ඔය කූඩුවට උරුමයි. එහෙනම් දැන් ඔබ මොකක්ද කරන්න ඕනේ? මේ ජරා මරණ දැන් මේ හදාගත්ත කූඩුවට ජරා මරණ උරුම වෙනවා. ආයෙ ඔබට ජරා මරණ උරුම වෙන්නේ ඇයි? ඔබ ආයෙ අලුතෙන් බීජ හැදුවොත්. ආයෙ අලුතෙන් මේ බීජයට අදාළව උපතක් දුන්නොත්. ඒ උපත ඇතුළටත් ඔබට ජරා මරණ උරුම වෙනවා. එහෙනම් ඔබ මේ තේරුම් ගන්න ඕනේ මොකක්ද? මේ සංසාරේ ජර වෙවි, මරණයටපත් වෙවි. මොහොතක් පාසා ඔබ සංසාර රිය ගමනක් යන්න ඕනේ වෙන ශක්තිය, ඉන්ධනය, මූලය, බීජය නිර්මාණය කරගන්න. එයින් මිදී නිදහස් වෙන්නයි ඔබ කටයුතු කරන්න ඕනේ. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ බෞද්ධයෙක් විදියට ඔබ තුල වේදනා, තණ්හා, උපාදාන සහ මේ භව, ජාති, ජරා මරණ ඔබ තුල කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? කොහොමද ඔබ මේ භව එහෙම නැත්නම් බී කිරීමේ ශක්තිය හරහා කම්ම බීජ හරහා ජාති යක් නිර්මාණය කරන්නේ? ඒ වගේම ඒ හරහා ඔබ අලුත් උපතකට යන්නේ. ඒ උපත ජර වෙලා මරණයටපත් වෙලා ආයාපව සංසාර ගමනක් යන්න ඕන වෙන ශක්තිය ඒ ඇතුලේ නිර්මාණය කරගන්නේ කොහොමද? සහ එයින් මිදී නිදහස් වෙන්නේ කොහොමද කියලා ඔබ තේරුම් ගත්තොත් අන්න ඔබට මේ සියලු ධම්මතා එකින් එකට තේරුම් ගැනීම හරහාම ඔබට පුළුවන් වෙනවා මොකක්ද? මේ සියල්ලෙන් මිදලා නිදහස්. ඉන්නතුනි ඔබ තේරුම් ගන්න ඕනේ ඔබ වර්තමාන මොහොතක් පාසා අලුතෙන් දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඇහෙන් රූපයක් දැකලා මේ අසුදුවත් පුතග්ජනෙක් නම් ඇලෙනවා. දැන් අපි උදාහරණයක් ලෙස ගත්තොත් එහෙම අපි හිතමු ඔබ හවස මේ පහුවෙනිදට උයන්න හරි රාත්‍රියට උයන්න හරි ඔබ අරගෙන ආව බෝංචි 500. එහෙම නැත්නම් බෝංචි 250ක්. දැන් අරගෙන ආවට පස්සේ දැන් මොකද්ද තියෙන්නේ? දැන් ඔබ මේක දකින්න. දැන් අපි හිතමු නෝනා මේක ෂෝක් බෝංචි ටික. දැන් එළියෙන් බොහොම දිලිසෙන්න පාටට තියෙනවා. දැන් මේක දැක්ක ගමන් මොකද තියෙන්නේ? චක්කුංච පටිච්ච රූප. ඔබ ඇහෙන් දැක්කම නියම බෝංචි ටිකක් කියලා තමයි අන්න ඔබ තුල ඒ මොහොතේම මොකක්ද වෙන්නේ? ප්‍රියසේ ඇලෙන ස්වභාවය ඇති වෙනවා. ඒ මොහොතේ මේක වේ වෙනවා. ඊළඟට අපි හිතමුකෝ ඒ බෝංචි ටික සුද්ධ කරලා පරිහරණයට ගන්න මොහොතේ එකපාරටම දකින්නවා අරගෙන ආපු බෝංචි 500න් කරල් 3-4යි හොඳ ඉතුරු ඔක්කොම හොඳ නෑ සවුත්තු වෙලා මේ ඇතුලේ එක්ක පණුව මොනවා හරි වෙලා සවුත්තු වෙලා තියෙනවා. දැන් ඔබට මොකද්ද එන්නේ? ඔබට එනවා ද්වේෂය. දෙවෙනි ද්වේෂය. දැන් ඔබ මොකද්ද කියන්නේ? මේ මිනිස්සු ඇත්තමයි මේ වෙලවල විකුණනවා කියලා අපෙන් මේ ගිනි ගණන් ගන්නවා. මේ දෙනේවත් මේ මෙලෝ රහකට නැතුව මේ දෙන්නේ කිසි දෙයක් හොයලා බලන්න නැතුව කියලා ඔය මිනිස්සුන්ට නම් හොදක් වෙන්න හොඳ නැහැ. එන ගහන්න ඕනේ, ණයා ගන්න ඕනේ, පාචනය හැදෙන්න ඕනේ. මේ අපෙන් මේ ගත්තට සල්ලි ගත්තට මේවට ගෙවන්න වෙන්න ඕනේ. බල්ලෙක් බලලෙක් හරි වෙලා කියලා මෙන්න මේම අර බෝංචි 500 රුපියල් 100යි 200යි. නමුත් ඔබ ඒකට දෙවනි වේශයේ වෛරය ක්‍රෝධය අර මනස කඩ දාපු තැන ඉඳලා හත්මුතු පරම්පරාවටම බනිනවා.
කඩේ කෙනාටයි කඩේ විකුණපු කෙනාටයි අර හදපු කරපු ගොවියන් ඔය ඔක්කොටම වනිනවා. වැනලා දැන් මේ වෙලාවට දැන් අන්න ප්‍රියසේ යලුණු එක විපරිණාමයටපත් වුණා. දැන් මොකද්ද අලුතෙන් උපාද වුනේ? දැන් දෙවෙනි වේශයක් ඉපදුණා. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ මෙන්න මේ වගේ. දැන් මේ වගේ තමයි ඔබ දවසක් ඇතුළත සියලු වැඩ කටයුතු කරද්දී ඇහෙන් රූප කනට ශබ්දයේදී ආයෙත් ඒ කනෙන් ආපු ශබ්දය විපරිණාමයටපත් වුණා. නාසයට ආපු ගඳ සුවඳට ඔබ යම් තණ්හා උපාදාය ලෝකයක් නිර්මාණය කරගත්තා. දිවට ආපු රසට, කායට ආපු පහසට, මනසට ආපු ධම්මෙට මෙන්න මේ වගේ වර්තමාන මොහොතක් පාසා අපි හිතමු දැන් කොමාරි කරලා ඒකටත් තව අලගෙඩියකුත් දාලා මොකක් හරි කරලා උයලා එළියට යනවා. එළියට යද්දිම දකින්නවා අර ගෙදර මිදුලේ ලස්සනට මල් ගහක මල් පිපිලා. දැන් දැක ගමන් මොකද්ද වෙන්නේ? ෂා වාව් නියමයි මරු ලස්සනයි. දැක ගමන් පොකුරක්ම පිපිලා තියෙනවා. දැන් උපදින්නේ අර ඇහෙන් දැක්ක රූප කෙරෙහි මොකද්ද? සුඛ වේදනාව. ඒන වේදනාවට තණ්හා වෙලා දිගට ළඟට ඇවිදගෙන යනවා. ගිහිල්ලා අර මල් ගහත් අත ගාලා සුවඳත් බලලා මේ වෙදි දැන් මොකද්ද ඔබ තුල ආවෙන්නේ? ආරි ප්‍රියසියලු. දැන් මේ වෙලාවේ මොකද්ද ඔබ තුල අලුතෙන් උපද වෙන්නේ? අර ප්‍රේත ගතිය, කෑදර ගතිය, ප්‍රියසියලුණු ගතිය. එහෙනම් දැන් මේ කූඩුව ඇතුලේ ඉඳගෙන නානා ක්‍රියාකාරකම් කරන වෙලාවට ඔබ මොකද කළේ? අලුතෙන් ගන්න. අන්න අර බෝංචි ටික දැකලා ඒක ෂෝක් නියමයි කියලා ගදී ඒකටත් අර කෑදර සිතක් ඇති කරා. ඒක හොඳ නෑ මෙලොවරක් නෑ කියලා හිතන වෙලාවට ඒක දෙවෙනි වේශයෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් ඒකට ගෙනිලා අලුතෙන් ද්වේෂ ගතියක්, වෛර ගතියක්, ක්‍රෝධ ගතියක්, නපුරු ගතියක් අර නයි පොළොංගු වෙන්න ඕන වෙන ගතියක් පදා. ඒ වගේම දැන් එතන අවසන් කළා. මිදුලාතු ගන්න ගිහිල්ලා ඒ වැඩේ පටන් ගද්දි එතන දැකලා මල් ටික දැකලා අර මේ වැස්ස බබරු වගේ එලෙන්න ඕන වෙන ආයෙ ගතිය හදා. දැන් එකපාරටම ඔය ළඟින්දී එකපාරටම කකුලට දැනෙනවා යම. දැනෙච්ච ගමන් මොකද්ද වෙන්නේ? මොකද්ද මේ වෙලා තියෙන්නේ? බල්ලෙක් ඔය මල් ගහ ගාව ජරා කරලා. දැන් ඔබට මොකක්ද එන්නේ? ආයෙනවා දෙවෙනි වේශය. දැන් ඔබට එනවා අනේ අම්මා කියලා හොඳට ඔබ බැනලා ඔබ කියන කාගේද දන්නේ මේ බල්ල පුදුම කර්මයක් තියෙන්නේ අපි බල්ලව හදන්නෙත් නේ මේ ගෙදරට මේ බල්ල වෙනවා ගේට්ටුව වැහුණා ඇරිය කෙනාටත් බනිනවා ඊට පස්සේ අර බල්ලව හදලා තියෙන අයටත් බනිනවා අපි හිතමුකෝ එහා පැත්තේ ගෙදර කෙනා විදුලතුක ගා ඉන්නවා ඔබ එයාලගේ තමයි මේ බල්ලා ඇවිල්ලා දරා කරලා තියෙන්නේ ඊට පස්සේ දැන් ඔබ මොකද කරන්නේ යනවා ගිහිල්ලා ඇවිල්ලා හොඳට ළඟට ගිහිල්ලා ගේට්ටුව ගාවින් ඇහෙන්නම වයින්නවා මේ බල්ලව හදලා තියෙන්නේ කවුද දන්නේ මේ බල්ලෝ කියලා ගෙදර මිනිස්සුන්ටත් බල්ලෝ කිය හොඳට බැනලා එනවා ආවොත් නම් වහදෙනවා මේ වහදාලයි කෑම දෙන්නේ මේ විදිහට ඔබ දැන් ඔබට මේ වෙලාවෙ ඉපදිලා තියෙන්නේ මොකද්ද? ද්වේෂය. මෙන්න මේ වගේ දැන් ඔය සියල්ල ඔන්න ඔය විදිහට තමයි අසුතවත් පෘථග්ජනේ ඇහැ කන නාසය දිව කය මන කියන ආයතන 6 පරිහරණය කරන්නේ. මේ ඒ ආයතන 6න් රූප ශබ්ද ගන්ධ රස පහස පොට්ටබ්බ ධම්ම ඔබට ගෝචර වෙන ඇහැට කන නාසයට දිවට කයට මනට ගෝචර වෙන හැම වෙලාවකම ඒ බහිද්ද සංකත ඔබ පරිහරණය කරාදී ඔබ මොකද්ද වෙන්නේ? ඔබට ඒ හැම මොහොතකම වේදනාවක් තමයි උපදින්නේ. එක්ක සුඛ වේදනාවක්, දුක්ඛ වේදනාවක්, අදුක්ඛ මස්ක වේදනාවක්. මේ වේදනාවට තමයි ඔබ මොනවා වෙන්නේද? තණ්හා වෙන්නේ. ඔබ තණ්හා වුණොත් මොකක්ද වෙන්නේ? උපාදානය කරගන්න. අර උපාදානය කරගත්තේ මොකද්ද? උපාදානය කරගන්නෙම අර භව, හිවත් බීජ, කම්ම බීජ, ආසව ගති. අන්න අර පියසේ ඇලිලා අර ඇලිච්ච වෙලාවට අපි හිතමුකෝ දරුවට හරි ඇලුනා. අප්පච්චි අම්මා කියලා දරුවා ඇවිල්ලා මේ බලන්නකෝ විභාගෙට මෙච්චරයි ලකුණු කියලා ඇලිලා ඇවිල්ලා හොඳට ඔබව බදාගත්තා. ඒ වෙලාවට මුණුබුරා හරි දරුවා හරි කවුරු හරි ඇවිල්ලා බදාගත්ත ගමන් ඔබට දැන් මොකද්ද වෙන්නේ? අන්න ප්‍රියසේ ඇලිච්ච කෑදර සිතක් පෙරේතද. අන්න මේ මොහොතේම ඔබ මේ කූඩුව ඇතුලේ ඉඳලා මතුවට අර ප්‍රේත වෙන ඕන වෙන ගතිය ඒ මොහොතේ උපජ්ජති කරගන්න. ඒ බීජ හදලා අවසන් කළා. ආපහු ඔබ ඊළඟට තව මොනවා හරි වැඩ ටික කරලා ඉවර වෙලා අර අපි කියවනේ අර එළවලු එක හරියට තිබ්බේ නැහැ කියලා අර බෝංචි ටික මෑකරල් ටික සවුතුයි කියලා වෙලා වෙනනේ මේ වෙලාවෙදි ද්වේෂ ගති නපුරු ගති මේ කූඩුව ඇතුළේම ඉඳලා අර වෛරී ගති ද්වේෂී ගති ක්‍රෝධී ගති නයි වෙන්න පොළොංගු වෙන්න පිඹුරු වෙන්න ඕනේ වෙන ගතිය උප්පජ්ජති කරගන්නවා අලුතෙන් ගතිය උපාදානය කරගන්නවා බීජය හදා ගන්නවා භව ඒවත් කම්ම බීජ ආසව හදා ගන්න භව තියෙනවා නම් ඔබට මොකක්ද වෙන්නේ මේ බීජ තියෙනවා නම් ආයෙත් අලුත් ಜಾතිවල උපත ලබන්න ඕන වෙන ශක්තිය ඔබ තුල නිර්මාණය වෙනවා. ඒ නිසා මේ ಜಾති තියෙනවා නම් ජරා මරණ ඔබට උරුමයි. ඒක නවත්තන්න බෑ. මෙන්න මේ වගේ අපි හිතමුකෝ අර
මල් දැකලා ඇලෙන්න, අර සතා ජරා කළා තියනවා දැකලා ඒකට ගැටෙන්න. ඊට පස්සේ ඔය ළඟම අර සතා බැරි වෙලාවත් හිටියොත් මොකද කරන්නේ? හොඳ පාරක් දෙනවා ඉදලෙම. දුන්නු ගමන් අර සතා කෑ ගහනවා. දස අකුසලේම අපි මේ ඇස කන නාසය දිවකය මන කියන ආයතන හය ක්‍රියාත්මක වෙද්දී මොකද්ද වෙන්නේ අපි තුල? දස අකුසලේම හැසිරෙනවා. ඒකයි මේ සම්මාදිට්ඨි සූත්‍රයේ අකුසලයේ කුසලයේ මුලින්ම පෙන්නන්නේ. අකුසලංච පජානාති, අකුසල මූලංච පජානාති, කුසලංච පජානාති, කුසල මූලංච පජානාති කියන්නේ ඔබ ඇස කන නාසය දිවකය මන හරහා අකුසලයට අකුසල සිතෙන් කටයුතු කරන හැටි. ඒ හරහා දස අකුසලයේම හැදිලා මේ ක්‍රියාවලිය ක්‍රියාත්මක කරගන්න නිසා ඒකට මූලේ ඒ අකුසලයට බර වෙන්නත් මුලක් තියෙනවා, අකුසලයේ විදි විදාස් වෙන්නත් තියෙනවා කියලා මේ දෙපැත්ත පෙන්වනවා. ඊළඟට පෙන්නවා මේ සියලු අකුසල ක්‍රියාකාරකම් කරන්නේ ඇයි? කොහොමද? ආහාර ලබා ගන්න. කාට ඕන වෙන ආහාර ලබා ගන්නද? විඥාණයට ඕන වෙන ආහාර ටික ලබා ගන්න. ඔබ දන්නේ නැති වුණාට ඔබ එක වතාවක් ආහාර ගත්තද ඔබේ විඥාණය ඔය එක රාගයක්, ද්වේෂයක්, මෝහයක් ඇති කරගෙන දවස් 7කට ඕන වෙන විඥාන ආහාර ගන්නවා. සංචේතන ආහාර ගන්නවා. සම්පස්ස ආහාර ගන්නවා. කබලින්කාර ආහාර ගන්නවා. අර විඥාන ආහාර ලබා ගන්න ඕන නිසා අන්න අර දස කුසලයේ හැසිරෙන්නේම අර විඥාණයට ඕන වෙන ආහාර ගන්න. ඒකයි මේ සම්මාදිට්ඨි සූත්‍රයේ මේ අනුපූරක අනුක්‍රමික අනුපුබ්බංගම විදිහට දේශනා කළා. එහෙනම් දස කුසලයේ කටයුතු කරන්නේ ඇයි? ආහාර ගන්න. එහෙනම් මේ ආහාර ගන්නත් හේතුවක් තියෙනවා. මොකද්ද? ඇයි කොහොමද අපි ආහාර ගන්නෙ? ඇතුළාන්තය තුල ක්‍රියාත්මක වෙන ප්‍රිය අප්‍රිය මුල් කරගෙන. අන්න ඒක තමයි දුක්ඛං අරිය සත්‍යං, සමුදයං අරිය සත්‍යං, නිරෝධං අරිය සත්‍යං, නිරෝධගාමිනී පටිපදං කියලා මේ විග්‍රහ කරේ. දැන් පෙන්නවා මෙන්න මේකයි ඔබේ ඇතුළාන්ත ක්‍රියාවලිය. ඔබ මේ වර්තමාන මොහොතක් පාසා කිලුට වෙලා මේ විදිහට කටයුතු කරන්නේ ඇයි? දස කුසලයේ හැසිරෙන්නේ අර විඥාණයට ඕන වෙන ආහාර ටික අරගෙන අර ඔබේ ප්‍රියාප්‍රිය ලෝකෙට බැඳිලා යන ක්‍රියාවලියක් ක්‍රියාත්මක වෙනවා. ඔබේ ඇතුළාන්තය තුළ ක්‍රියාවලිය මේකයි. දැන් ඔබ මොකද්ද තේරුම් ගන්න ඕනේ? ඔබ ආද මිනිස්සේ. ඔබ මිනිස්සෙක් වෙච්ච මේ වෙලාවේ ඔබ මොකද්ද තේරුම් ගන්න ඕනේ? දැන් ඔබ ඉපදිලා ඉන්නේ. දැන් ඔබ ඉපදිලා. දැන් ඔබට උරුම මොකද්ද? ජරා මරණ. ඔන්න මේ සාරිපුත්‍රයාණන් වහන්සේ මොකක්ද දැන් මේ මෙතනින් එහාට කරන විග්‍රහය ඇතුලේ තියෙන්නේ? අර පටිච්ච සමුප්පාද විග්‍රහයේ තියෙන ද්වාදසාංගය අපි උදේසන දේශනාවේ දේශනා කළා වගේ පටිච්ච සමුප්පාදයේ තියෙන ද්වාදසාංගය තමයි මෙතන ඉඳලා විග්‍රහ කරන්නේ. දැන් අපි මීට පෙර පටිච්ච සමුප්පාද දේශනාවේ ද්වාදසාංගයේම අනුලෝම පටිච්ච සමුප්පාදයක් දේශනා කරලා තියෙනවා. පටිලෝම පටිච්ච සමුප්පාදයක් දේශනා කරලා තියෙනවා. මොකද්ද මේ අනුලෝම පටිච්ච සමුප්පාදය කියන්නේ? අර අවිජ්ජාවෙන් පටන් අරගෙන තණ්හා උපාදාන සම්භවන්ති වෙන ක්‍රියාවලිය තියෙනවා නම් ඒක අනුලෝම පටිච්ච සමුප්පාද. පටිලෝම පටිච්ච සමුප්පාදය කියන්නේ මොකද්ද? අර කෙලෙ දැන් අපි දැන් මේ වෙලාවේ මොකද්ද වෙලා තියෙන්නේ? උපත ලැබලා තියෙනවා. ඒ වෙලාවේ දැන් මේ කූඩුවට ඔබට උරුම වෙන ධර්මතාවය මොකද්ද? දැන් අතනදී පටන් ගන්නෙ අවිජ්ජා පත්‍ය සංකාර, සංකාර පත්‍ය විඥාන, විඥාන පත්‍ය නාම රූප, නාම රූප පත්‍ය සලආයතන, සලආයතන පත්‍ය පස්ස, වේදනා, තණ්හා, උපාදාන, භව, ජාති, ජරා මරණ. ආයෙනම් දැන් පටිලෝම වෙනවනම් කොහොමද වෙන්නේ? ජරා මරණ වලට හේතුව ජාති, ජාති වලට හේතුව භව, භවට හේතුව උපාදානයට හේතුව තණ්හාව, තණ්හාවට හේතුව වේදනාව. පැහැදිලිද දැන්? දැන් මේ අපි සාකච්ඡා කළ මේ දින පොය දින දෙක තුනක් පුරාවටම අපි සාකච්ඡා කරපු ධම්මතාවේ ආහාර, දුක්ඛ සත්‍ය සහ දස කුසලයේ මේවා සාකච්ඡා කළා. දැන් එහෙනම් අපිට මේ ඊළඟට තියෙන්නේ මොකක්ද මේ? තව ක්‍රමවේදයකින් කියලා දෙන්න කියලා සාරිපුත්‍රයන්න් වහන්සේගෙන් ඉල්ලුවනේ. දැන් සාරිපුත්‍රයන්න් වහන්සේ මොකක්ද මේ දේශනා කරන්නේ? අර අවිජ්ජා මූල පටිච්ච සමුප්පාදේ පටිලෝම අවස්ථා ටික ආපස්සට විභංග කරලා දේශනා කරනවා. කොතනින්ද එතකොට පටන් ගන්නෙ? ජරා මරණ වලින්. එහෙනම් මේ විග්‍රහය කරනවා යම් සියා ආවුසෝ යතෝකෝ ආවුසෝ අරිය ශාවකෝ ජරා මරණංච පජානාති. ජරා මරණ වාරෝ කියලා තියෙන්නේ ඊට උඩ කොටස. එතකොට
යම්මේ ජරා මරණංච පජානාති. මේ ජරා මරණ කියන ධම්මතාවය Taman තුල ක්‍රියාත්මක වෙන්න ස්වභාවය. ඒ වගේ මේ ජරා මරණ සමුදයංච පජානාති. මේ ජරා මරණ නිසා කොහොමද ඔබ සංසාරෙට බැඳෙන්නේ? සහ ඒ ජරා මරණ කොහොමද ඔබේ සිතක උපත ලබන්නේ? සහ ජරා මරණ නිරෝධංච පජානාති. ජරා මරණ නිරෝධ ගාමිනී පටිපදංච පජානාති. මෙන්න මේ ජරා මරණ ආශ්‍රයෙන් දැන් පෙන්නනවා සමුදේ බිහි වෙන හැටි, සමුදේ නිරෝධ කරගන්න හැටි. මේකයි ඔබ තේරුම් ගන්න. දැන් මේ ධර්මතාවය ඔබ තේරුම් ගත්තත් සාරිපුත්‍රයන් වහන්සේ කියන මේ ජරා මරණ කියන ධම්මතාවය ඔබට තේරුම් ගන්න පුළුවන් නම් ඔබ මොනවා වෙනවද? ඔබ ජරා මරණ පිළිබඳව ඔබේ දැක්ම දිට්ඨිය පිරිසුදු වෙලා ඔබ නැවත ජරා ජර වෙන්න, මර වෙන්න. ජාති ධම්ම, ජරා ධම්ම, ව්‍යාධි ධම්ම, මරණ ධම්ම, ශෝක පරිදේව, දුක්ඛ දෝමනස්ස, උපායාසයි සහ සම්භවಂತಿ කියලා දිගින් දිගටම දුක්ඛාත්මක කරගාගෙන ක්‍රියාවලිය නවතා තිතට කියලා මේ සාරිපුත්‍රයන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් දැන් ඔබ තේරුම් ගන්නේ මොකක්ද මේ ජරා මරණ පිළිබඳ? පින්නතුනි ඔබ තේරුම් ගන්න ඕනේ ඔබ දැන් මේ ජරා මරණ කියන ධම්මතාවය දන්නේ කොහොමද? ජරා මරණ. ජරා කියන්නේ මොකද්ද? ලෙඩ වෙනවා. ඒකේ ලෙඩ වෙනවා. ඒ වගේම මරණයටපත් වෙනවා. මේක තමයි අපි සාමාන්‍ය කෙනෙක් පදගත අර්ථයෙන් බැලුවොත් හරි. ඒක වැරදි නෑ. ජරාවටපත් වෙලා මේ මරණයටපත් වෙනවා. මේක හරි. නමුත් මේක බොහොම ගැඹුරින් විග්‍රහ කරලා බැලුවොත් මේ ඇතුලේ බොහොම ගැඹුරු ධර්මතාවයක් තියෙනවා. දැන් අපි හිතමුකෝ අපි ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ බුදු කෙනෙක් මේ මිහිතලේ බුද්ධත්වයට පත් වෙලා බුදු කෙනෙක් මේ මිහිතලේ බුද්ධත්වයට පත් වෙන්නේම දේශනා කරනවා මේ විග්‍රහ කරනවා තයෝධම්ම සූත්‍රයේදී බුදු කෙනෙක් මේ මිහිතලයට පහළ වෙන්නේ. එහෙම නැත්නම් බුදු දහමක් ධම්ම විනයක් මේ අවශ්‍ය වෙන්නේ. ඇයි? ජාතියාච ජරායච මරණංච. මේ ජාති ජරා මරණ කියන තයෝ ධම්මය මිනිස්යා තුළ ක්‍රියාත්මක වෙන නිසා මේ ජීවි ඔබ තුළ පණ ගැහෙන ඔබේ ඇතුළාන්තය තුළ ජාති ජරා මරණ කියන තයෝ ධම්මයක් මොහොතක් පාසා ක්‍රියාත්මක වෙන නිසායි බුදු කෙනෙක් මේ ලෝකෙට අවශ්‍ය වෙන්නේ. මේ ජාති ජරා මරණ කියන ධම්මතාවයක් නැත්තම් බුදු කෙනෙක් අවශ්‍යත් නැහැ, ධහමක් අවශ්‍යත් නැහැ, මේ ධහම බැබලෙන්නේ නැහැ. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ මේ ජරා කියලා කියන එක අපි ගත්තම ලෙඩ වෙනවා කියන එකට කියනවා මේ ජරාවටපත් වෙනවා. ඒක වැරදි කියලා කියන්නේ. නමුත් ඉන් එහාට ගිය යම් ගාම්භීර ධර්මතාවයක් තියෙනවා. එතකොට දැන් අපි හිතමුකෝ එහෙනම් දැන් මේ කියන විදිහට ලෙඩ වෙනවා, මැරෙනවා, මොකක් හරි ඔළුව කැක්කුම්, කකුල් කැක්කුම්, බඩේ කැක්කුම්, පපුව කැක්කුම් එනවා, ඔය කපනවා, කොටනවා, තුවාල වෙනවා, নানা ආකාර ලෙඩ හැදෙනවා කියන එක නම් ඒක නම් ජරා මරණ. එහෙනම් ඔක්කොම අපි හිතමුකෝ වෛද්‍යවරු ඔය ශාස්ත්‍රයේ ඉන්න අය ඔක්කොම මොනවා වෙනවද? සම්මාදිට්ඨි වෙනවා. ඇයි? අර ජරා මරණ ගැන යාළුවට තරම් කාටවත් ආයෙත් අත්දකින්නේ නැහැ. එතන මේ ඊට එහා ගිය ගැඹුරු ධර්මතාවයක් මේ ඇතුළේ තියෙනවා. පින්නතුනි බුදු පියාණන් වහන්සේ ඔබ අහලා තියෙනවා මේ සතර පෙර නිමිති දැක්කා කියලා. මොකක්ද? මහල්ලේ, ලෙඩේ, මලවිනියා පැවිදිුවා. එතකොට මේ ලෙඩේ දැක්කා. මොකද්ද මේ ලෙඩේ? සංසාර රෝගේ. මේ අනේකවත් ಜಾතිවල මේ යනවා. ඊළඟට දැක්කා ඒක තමයි රෝගේ. ඊළඟට මේ බොහොම ගැඹුරින් තේරුම් ගත්තොත් මේ මහා අභිනික්මනයක් කළේ මේ නිසා. ඊළඟට මහල්ලේ අන්න අර ජර වෙලා, වැය වෙලා. මේක තමයි මේ ඇතුලේ තියෙන ගාම්භීර ධර්මතාව. ඒ වගේම මලමිනියා කියන්නේ මොකක්ද? අර මරණ. සහ මේ සියල්ල නවතා තිත තබන ක්‍රියාව. එතකොට බුදු පියාණන් වහන්සේ මහා අභිනික්මනයක් කළේ ඇයි? අර ජාති ජරා මරණ වලින් සංසාර රෝගීන් බැටකකා මේ අනවතාග්‍ර සසරක් ගමන් කරන සත්වයාට විමුක්තිය උදා කරලා දෙන්න. නිබ්බාන පරමං සුඛං කියන ධම්මතාවයේ සාක්ෂාත් කරලා දෙන්න. ඒකටයි මේ බුදු කෙනෙක් මිහිතලේ පහළ වුනේ. එතකොට මේ ජරා මරණ කියන ධම්මතාවය ඔබ තේරුම් ගත්තොත් යමෙක් මේ ඒ වගේම මේ දේශනා කරන මේ පබ්බුතු උපමා සූත්‍රයේ ජරා මරණ
කියන එක අර පර්වතයක් පෙරලීගෙන එනවා වගේ හතර වටින්ම අපි පසුපස්සේ එනවා. අපි එහෙම ක්‍රියාවලියක් ඇතුලේ තමයි අර කකුළු උණු වතුර එකක් ඇතුලේ ඉන්නවා වගේ මේ බොහොම අර ආශ්වාදයේ පස්සේ අඹාගෙන යන්නේ. ඒ වගේ සියලු උපන් සත්වයා මේ ජරා මරණ කියන අර ජරා මරණ කියන ධම්මතාවය අර පසුපස ක්‍රියාත්මක වෙනවා. මේක නොදන්න සියලු දෙනා මේ ධම්මතාවය නොදැන සංසාරයට බැඳෙන්න ඕන වෙන ශක්තිය නිර්මාණය කරනවා. එහෙනම් අපි මේ ධර්මතාවයේ තව දුරටත් අද ඔබ මේ දේශනාව අවසානයේ මෙතෙක් ඔබ තේරුම් නොගත් යම් ගැඹුරු ධර්මතාවයක් මේ පිළිබඳව තේරුම් ගන්න. පින්වතුනි ඔබ තේරුම් ගන්න ඕනේ මේ ජරා මරණ කියලා කියන්නේ අපි අර දේශනා කළා වගේ එහෙනම් දැන් ඔබ මොකක්ද මේ වෙන්නේ? ඔබ තේරුම් ගන්න ඕනේ ජරා මරණංච පජානාති ජරා මරණ සමුදයංච පජානාති. කොහොමද මේ ජරා මරණ ඔබ තුල ක්‍රියාත්මක වෙන්නේ කියලා. කොහොමද ඔබ තුල ක්‍රියාත්මක වෙන්නේ? මොකද්ද මේ ජරා මොකද්ද මේ මරණ කියලා ඔබ තේරුම් ගත්තොත් ඔබට නිදිලා නිදහස් වෙන්න පුළුවන්. පින්නතුනි ඔබ හොඳට කල්පනා කරලා බලන්න. මේ ජර වෙන මේ මිහිතලයේ මේ දස දහසක් සක්වල මේ සතර මහා භූත මේ ගති 31 තල 31 සියලු සංකත මොහොතක් පාසා මොකක්ද වෙන්නේ? ජරව නානා බවට විනා බවට විපරිණාමයටපත් වෙන. ඵලපල්ලට යනවා. මොහොතක් පාසා අර විනාශ භාවයටපත් වෙලා ගලාගෙන යනවා. නානා බවට විනා බවට ජර ධම්මයක් මර ධම්මයක් හැම දෙයකම උරුමයි. දැන් ඔබටත් මේ සියලු ජර මර තියෙන්නේ ඇයි? මේ ජරා මරණ දන්නේ තියෙනවා. දැන් ඔබ කියනවා මේ පුදුම ජර මර කියලා. මේ සියලු ජර මර ඔබේ ඇතුළාන්තය තුල ඇති වෙන්නේ තෙයි. මේ පිළිබඳව දන්නේ නැති. ඔබ තේරුම් ගන්න ඕනේ මේ මොහොතක් පාසා විපරිණාමයටපත් වෙනවා මේ සබ්බ සකල මනහව. මේ ජීවි අජීවි සියලු වස්තු සියලු දේවල් මේ ගති 31 තල 31 මේ මුළු මහත් විශ්වයක් සක්වලක් සියල්ල විපරිණාමයටපත් වෙනවා. ජර වෙනවා මර වෙනවා. ඒක ජීරති මීයති. ඒ වගේ මේ නානා බවට විනා බවට විපරිණාමයටපත් වෙනවා. ඒ වගේම ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ ඔබේ ඔය කරජ කෝඩුවත් මොකක්ද වෙන්නේ? මොහොතක් පාසා විපරිණාමයට නානා බවට විනා බවටපත් වෙනවා. මේ ඔය සම්මත ලෞකික පදගතාර්ථයෙන් ලෙඩ වෙනවා මැරෙනවා කියලා දුන්නේ මොන අර්ථයේද? ඔය කරජ කෝඩුවට ලැබෙන දේ. ඒ වගේම පින්නතුනි මොහොතක් පාසා ඔබේ ආධ්‍යාත්මය තුල ඇතුළාන්තය තුලත් මේ මනෝමය කාය මේ සියලු ක්‍රියාවලිය තුල ජර ධම්මයක් මර ධම්මයක් අර ජරා මරණ කියන ක්‍රියාවලියක් ක්‍රියාත්මක වෙනවා. ඒකයි ඔබ තේරුම් ගන්න. දැන් අපි අර උදාහරණ හතරක් ගත්තනේ. දැන් අර ගෘහණිය අර ලැබුණු අර එළවලු ටික සුද්ධ කරද්දී අන්න පියසී එළුණා. අන්න අලුත් උපතක් ජාතියක් ඔබේ හිතේ අර රාගයේ උපත ලැබුවා. ඒක ජර ධම්ම. ඒක වැය වුණා. ඒක මර වුණා. ඒක ජරා මරණ බවට පත් වෙලා ඊළඟට ආයි වර්තමාන මොහොතේ අලුතෙන් අර කෙරෙහිම ද්වේෂයක් උපත ලැබුවා. අන්න ආයි ඒක උපත ලැබුවා. අන්න ජාති. අර උපතක් ලැබුවා හිතේ. ඒකත් ජර මර ඒකත් අර ජර බවට පත් වෙනවා. මර බවට පත් වෙනවා. ඒක වලපල්ලට ගියා. ආයි මර අර ඊළඟට ඒ කියන්නේ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනෙන් කියන ආයතන 6 මේ ආයතන 6 පරිහරණය කරන වර්තමාන මොහොතක් පාසා ජර ධම්මයක් මර ධම්මයක් ක්‍රියාත්මක වෙනවා. ජරා මරණ කියන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙනවා. මේ ජරා මරණ කියන ධම්මතාවයම තමයි නානා සූත්‍රවල නානා විදියට කියන සබ්බේ මේ පියේහි මනාපේ නානා භාව විනා භාව. එහෙම නැත්නම් කියනවා සමුදයංච අත්ංගමංච අසාදංච ආදීනවංච නිස්සරණංච. එහෙම නැත්නම් කිව්වා අටීයති හරායති jigucchati. එහෙම නැත්නම් කිව්වා අර ජීරති මීයති. එහෙනම් මේ ජරා මරණ කියලා කියන්නේ මොකක්ද? ඔබේ ඇතුළාන්තය තුලත් එහෙනම් මොකද්ද වෙන්නේ මේ? ජරා මරණ කියලා ක්‍රියාවලියක් ක්‍රියාත්මක වෙන්නේ. මොහොතක් පාසා අලුතෙන්
අලුත් ගතියක් උපත ලබන වෙලාව. ඒක ජරාවටපත් වෙලා අලුත් එකක් උපත ලබන. ඒ උපත ලැබපු ශක්තියත් ආය ජර වෙලා ආය උපත ලබන. හැබැයි ඒ මෙන්න මෙහෙම ක්‍රියාවලියක් ඔබ තුල ක්‍රියාත්මක වෙනවා. මේ එක කෝඩුව ඇතුළේ. එහෙනම් ඔබ ඉපදිලා මැරිලා එක වතාවයි ඔබ ඉපදෙන්නේ. ඔය හදාගත්ත කෝඩුව ඇතුළේ. එක වතාවයි ඔබ මිය පරලව යන්නේ. හැබැයි ඔබ කී වතාවක් ඔය හදාගත්ත එක කෝඩුව ඇතුළේ ගති කීයක ඔබ ඉපදෙනවා. ඔබ ගති මේ එක කෝඩුව ඇතුලේ ඔබ මොහොතක් පාසා තල 31 කොච්චරක් නම් තැන්වල ඉපදෙනවා. පින්කම් කරලා පින උපාදානය කරගත්තේ මේ කෝඩුව මනුස්ස හැබැයි දිවතල යන්න ඕන ගතිය ඔබ උපාද කරගන්න. අන්න ඔබ අලුත් ගතියක ඉපදුනා. එහෙනම් ඔබ අර දන් දීලා සිල් රැකලා ඒව උපාදානය කරගත්ත ඊට අදාළ ධානය ලැබලා ඒ ධානය උපාදානය කරගත්තා නම් ඊට අදාළ ද්වේෂය රාගය මොහය උපාදානය කරගත්තා නම් ඊට අදාළ. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ එක කරජ කූඩුවක් ඉපදිලා ඒ කරජ කූඩුව යම් කාල පරාසයක් ගත කරලා ඒ කූඩුව විපරිණාමයට පත් වෙලා යන සමස්ත කාල පරාසය තුල ඔබ තවත් කූඩු දසදහසක් කෝටි ප්‍රකෝටියක් හදන්න ඕන වෙන ශක්තිය වර්තමාන මොහොතක් පාසා උපාද කරගන්නවා. බීජ හදාගන්න. අන්න බව හදාගන්න. ඒ වගේම ඒ හදන හැම මොහොතකම ඔබ තුල ඒ වර්තමාන මොහොතට මේ කෝඩුව ඇතුලේ ඉඳලා අලුත් ජාතකයක්. අලුතෙන් ಜಾති ගොඩක ඔබ උපත ලබනවා. ඒ ප්‍රතිඵලයක් විදියට ඒ හදාගත්ත ಜಾති විපරිණාමයටපත් වෙනවා. අලුතෙන් ආයෙ හදනවා. ආයෙ විපරිණාමයටපත්. ආයෙ අලුතෙන් හදනවා. ආයෙ විපරිණාමයටපත් වෙනවා. එහෙනම් මේ ජීවත් වෙනවා කියලා කරන උදු ක්‍රියාවලිය ඇතුලේ ඔබ මොකද කරන්නේ? හැම වර්තමාන මොහොතකම අර අපි කියන්නේ එක ඉපදෙන මැරෙන කූඩුවක් ඇතුලේ කෝටි ප්‍රකෝටි කූඩු ගාන වර්තමාන මොහොතක් පාසා ඉපදෙනවා. ඒ කූඩු හදන්න ඕන වෙන ශක්තිය පිය ඉපදෙනවා. උපාදෝපි වයෝපි මේ ඇතුලට සමුදේ බිහි කරගත්තොත් ඒ නිසාම කම බීජත් හදාගෙන සංසාර ගමන යන්න ඕනේ ශක්තිය මේ කූඩු ඇතුලේ නම් තව කූඩු කෝටි ප්‍රකෝටියකට හදන්න ඕන වෙන ශක්තිය උපාද කරගන්න. ඒ නිසා ඔබ තේරුම් ගන්න ඕනි මේ ජරා මරණ කියලා කියන්නේ මොකක්ද මේ? මේ ඔබේ ඇතුළාන්තයේ තුලත් මේ සමස්ත ක්‍රියාවලියම මොහොතක් පාසා විපරිණාමයටපත් වෙනවා. ඔබේ කරජ කෝඩුවත් විපරිණාමයටපත් වෙනවා. මේ දසදහසක් සක්වලත් මේ වගේ ජරා මරණ කියන ධර්මතාවය උරුමයි. සහ ඔබේ මනෝමය ක්‍රියාවලිය මේ ජර අර මොහොතක් පාසා විපරිණාමයට වෙලාපත් වෙලා ගලාගෙන යනවා. ඒ නිසා මේ විග්‍රහ කරනවා යමෙක් තේරුම් ගත්තොත් මේ ජරා මරණ. මේ මොකද්ද ජරා මරණ කියලා විස්තර කරලා තියෙනවා. කතමෝ ජරා මරණ. මොකද්ද ජරා මරණ? මොකද්ද ජරා කියන්නේ? මොකද්ද මරණ කියන්නේ? ඒ වගේම කතමෝ ජරා මරණ සමුදය. කොහොමද මේ ජරා මරණ නිසා අපේ හිතේ සමුදය රාගය, ද්වේෂය, මෝහය උපත ලැබලා සංසාර ගමන යන්න ඕනේ වෙන ශක්තිය පුරුම වෙයි. පින්නොදු ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ මේ ධර්මතාවයේ එක මොහොතක ඇසුරු සැනක සිද්ධ වෙන ක්‍රියාවලිය. මේක බුදු පියාණන් වහන්සේ මේ ධර්මතාවයේ විභජනය කළා, බෙදලා පෙන්නුවා. එච්චර ලස්සනට බෙදලා පෙන්නුවා. ඒ නිසා ඔබට හිතෙන්න පුළුවන් මේ එකම වගේ දෙයක් එකම ඒ ධර්මතාවයේ තියෙන පියවර බොහොම ලස්සනට විග්‍රහ කළා. ඔබේ හිතක උපත ලබන සමුදය අලන. එහෙනම් දැන් ඔන්න පෙන්නනවා දැන් ඇත්තටම බැලුවොත් ඔය කරජ කෝඩුව ජරා මරණ වෙනවා. ලෙඩ වෙනවා, මරණයටපත් වෙනවා. ඒක නවත්තන්න නම් කොහොමද පුළුවන්? අලුත් උපතක් නැති කළොත් අන්න ඔය ජරා මරණ වලින් මිදලා නිදහස. එහෙනම් ඒ අර්ථය ගන්න පුළුවන් අපිට. නමුත් ඊට එහා ගිය බොහොම ගැඹීර විදියට මේ සාරිපුත්‍රයන්න් වහන්සේ මේ බුද්ධ භාෂිතයට පණ දීලා තියෙනවා. මොකද්ද මේ ජරා මරණ කියන්නේ? කියනවා යතේ සංතේ සංසත්තානං තම්හි සත්තනිකායේ ජරා ජීරණතා කණ්ඩිච්ඡං පාලිච්ඡං වලිච්ඡතතා ආයුනෝ සංහාන ඉන්ද්‍රියාණං පරිපාකෝ අයං උච්චතාවසෝ ජරා. දැන් මොකද්ද මේ ජරා කියලා විග්‍රහ කරලා තියෙන්නේ? දැන් ඔන්න කියනවා මොකද්ද කියන්නේ? යා තේසං සත්තානං තම්මිතං. අර සත්ව ගතියක් හදාගන්න හැම මොහොතකම. දැන් සත්ව කියලා පෙන්වුවේ කොතනදද බුදු පියාණන් වහන්සේ?
සත්ව කියන්නේ මොකක් කියලාද පෙන්නුවේ? සත්ව කියන්නේ සුවත තමන් මේ අලුත් ගතියක් හදාගන්න මේ යන වෙලාව. එතකොට මේ කොහොමද මේ රාධ ස්වාමීන් වහන්සේට මේ ධර්මතාවය පෙන්නනවා? මේ රූපෝකෝ රාධෝ රූප වේදනා සංඥා සංකාර වලට යෝ ඡන්தோ යෝ රාගෝ යා නන්දි යා තණ්හා වෙනවනම් ඒ තැන මෙයා සත්ව ගතියක් හදාගන්න. ඒ නිසාම මොකද්ද වෙන්නේ? අන්න ඔබට ජරා මරණ දුක පුරුම වෙනවා. දැන් කියනවා මේ තේසං සත්තානම් මේ සත්ව බවක් ඇති කරගන්න. මේ සත්ව ගතියක උපත ලබන්න. ඕනේ වෙන ක්‍රියාවලිය ඔබ තුල ක්‍රියාත්මක වෙන හැම මොහොතකම තමයි සත්ත්වනිකායේ ජරා ජීර්ණතා. දැන් මොකද්ද වෙන්නේ මේ? ඔබ හදාගත්ත කූඩුව ජරා ජීර්ණ වෙනවා. ජර වෙනවා, ජීර්ණ වෙනවා. ඔය ආපෝ තේජෝ වායෝ කොට මහා භූත හතරේ හදාගත්ත කර්ද කූඩුව ණයට ගත්ත තැන් වලට දීලා යන දවසට ඕක ජරා ජීර්ණ තමයි. නමුත් අර ඔබ වර්තමාන මොහොතේ හදාගන්න ගතියක් මොකද්ද වෙන්නේ? ඒකත් මොකද්ද වෙන්නේ? අර උපාදෝපි වයෝ වෙන හැම මොහොතකම ජර වෙනවා. ජීර්ණේ වෙනවා. අවසන් වෙනවා. අර ඒක ක්‍රියාත්මක වෙනවා. ඊළඟට කණ්ඩිත්තා. මොකද්ද වෙන්නේ? කණ්ඩිත්තා. මේකෙදි විග්‍රහ කරලා තියෙන්නේ මේ එහා පැත්තේ නම් කැඩුණු බවේ, කෙහෙ පැසළු බවේ, අමරලි වැටුණු බවේ මේම තියෙන්නේ. මේ කණ්ඩිත්තන් කියලා කියන්නේ අපි දැන් මේ ශරීරයේ කැඩෙන එකත් ඛණ්ඩණය තමයි. ඒකත් ගන්න පුළුවන්. නමුත් මොකද්ද වෙන්නේ? ඔබ වර්තමාන මොහොතේ ප්‍රියසේ ඇලිලා හදාගත්ත ප්‍රියමීරි මధుර මනාප ලෝකෙම. දැන් අපි හිතමුකෝ කවුරු හරි ඔබ අර අපි උදේ උදාහරණයක් ගත්තා වගේ ලස්සන ගෑන් ළමෙක් දැක්කම කැමැත්තක් ඇති වෙලා එයා කෙරෙහි තණ්හා උපාදාන සිතක් ඇති වෙලා දැන් බොහොම ප්‍රියමීරි මధుර මනෝහර ලෝකයක් ක්‍රියාත්මක කරන විවාහ වෙන හැටි, එයාත් එක්ක ජීවත් වෙන හැටි, එයා එක්ක අලුත් ගෙදරකට යන හැටි මුළු හීන ලෝකයක් තියෙනවා. දැන් එකපාරටම බැරි වෙලාවත් මේ ළමයා මෙයාව දාලා ගියොත් එහෙම මේ පුජ්‍යලයා අර ගැහැණු ළමයා දාලා ගියොත් එහෙම මොකද්ද වෙන්නේ? කැඩී විඳී සුණු විසුණු වෙලා යනවා. ඒ මොහොතේම අර ජරා ජීර්ණ තාන්න කණ්ඩිත්තා පාලිතා අර වලිච්ඡදතා ආයනෝ සංහාන්. ඒ විපරිණාමය මේ ධර්මඥානයකින් තේරුම් ගන්න බැරි වුණොත් මොකද්ද වෙන්නේ? ආයනෝ සංහාන්. අර තරහක් අපි හිතමුකෝ ප්‍රියසේ ඇලෙන්න ආපු එකට ඒ විදිහට කටයුතු කළොත් ඒකෙන්ම අලුතෙන් ආයනෝ සංහාන කම්ම බීජ හදාගෙන මේ රාග ද්වේෂ මෝහ ගතිය මහා සංහාරයක් කරන්න ඕනි වෙන වැඩපිළිවෙල කරනවා. කම්ම බීජ හදන වැඩපිළිවෙල කරනවා. තරහක් අපි ඒක විපරිණාමයටපත් වුණාම ආවේ දෙවෙනි වේශන සමහර විදියට වෛරී, ක්‍රෝධී, ද්වේෂී, රෝධී, විරෝධී ගති පවත්තල. සමහර විට අර ළමයාව මරන්න තරම් කේන්තියක් එයි. මරාගෙන මැරෙන්න ඕන වෙන වැඩපිළිවෙල. අන්න ද්වේෂී, වෛරී, ක්‍රෝධය ඉදිරියට ගියාම ආයනෝ සංහාන. අන්න කම්ම බීජ හදන වැඩපිළිවෙලක් සිද්ධ වෙලා ඉන්ද්‍රියානම් පරිපාකෝ. දැන් මොකද්ද වෙන්නේ? මේ ආයතන මේවට දරා ගන්න බැරි විදිහටම දැන් ද්වේෂයේ, වෛරයේ, ක්‍රෝධය දැඩිව ඔබ ද්වේෂයේ දිතක් ඔබ හොඳට කල්පනා කරලා බලන්න. ඔබට බොහොම තදින් තරහා ආපු අවස්ථාව කල්පනා කරලා බලන්න. ඔබ කොහොමද ඇසිරුනේ උම්මත්තක පිස්සු ස්වභාවයකින් වරු ගාන එහෙ මෙහෙ දුව අහට්ට මෙහට්ට දඟල හැසිරිලා අවසානයේ මොකද්ද වෙන්නේ? මේ ඉන්ද්‍රියාන පරි මේ ආයතන හයටත් දරා ගන්න බෑ. දැන් අර මොකද්ද වෙන්නේ? අන්න අර බබයක් පමණ වූ ශරීර කෝටුව තුල අර 108ක් වෙච්ච ලෙඩ රෝග හැදෙන්න අර භ්‍රමණ වේගය වැඩි විලා කම්පිතම් ප්‍රකම්පිතම් සම්පකම්පිතම් වෙලා මහා ජාලාවක් වෙන්න ඕනේ වෙන ඒකේ ඕනේ වෙන සමස්ත ක්‍රියාවලිය සිද්ධ වෙනවා. අර ඉන්ද්‍රියට දරා ගන්න බැරි ස්වභාවයට මේක උච්චතම අවස්ථාවට ගිහිල්ලා පරිපාක වෙලා ඒකත් මොකද්ද වෙන්නේ? එහෙම වෙලා මේ සංසාර ගමන යන්න ඕන වෙන ශක්තිය නිර්මාණය වෙලා ඒක ජරා වෙනවා මරණයටපත් වෙනවා. මෙන්න මේක ඔබේ වර්තමාන මොහොතක් පාසා ඔබේ හිතේ උපත ලබන. ඔන්න අයම් උච්චතාවසෝ ජරා. මෙන්න මේක තමයි මේ ජරා කියලා. තව දැන් ඔබ වෙනදා නුදුටු විදියට මේක ඔබේ ඔය ඇතුළාන්තය තුළ ඇති වෙන ආරම්භණයේ තේර මොකද්ද මේ කියන්නේ? ජර වෙනවා. මර වෙනවා. මොහොතක් පාසා විපරිණාමයටපත් වෙනවා. එහෙව් විපරිණාමයටපත් වෙලා යන දෙයක් තමයි ඔබ නිච්චයි, සුඛයි, අත්තයි, සාරයි, සුභයි කියලා අල්ලගෙන තරහකාරයෝ කියලා, වෛරක්කාරයෝ කියලා, ක්‍රෝධකාරයෝ කියලා, මගේ ළමයා කියලා, මගේ ගෙදර කියලා, මගේ ඉඩම කියලා, මගේ දේපල කියලා, මගේ කියලා, මම කියලා අල්ලගන්නේ. මෙන්න මෙහෙව් ජර වෙලා
මර වෙලා යන ධම්මතාවය. මේ නිසාම ඔබට අර ජර මර උරුම වෙනවා. අන්න එතනදී කිව්වා ජර. ඊළඟට මරණ. යතේසං ඔන්න ජරා කිව්වා. ජරා මරණම් වෙන්නේ යතේසං තේසං සත්තානං ධම්ම ධම්ම සත්ත්‍නිකායේ චුති ජවනතා. අන්න චුති. දැන් මේ චුති කියන එක එතකොට ඔන්න දැන් මරණ කියන එකට චුති දීලා තියෙනවා. එතකොට ඔබ මේ කූඩුව දාලා යන වෙලාවටත් මොකද්ද වෙන්නේ? මේ කූඩුව අවසන් කළා අලුත් තැනක චුතිය උපත. ඒ වගේම දැන් ඔබ මේ වර්තමාන මොහොතේ කයරමම කිව්වේ. ඔබ එක කූඩුවක් හදාගත්ත එක කූඩුවක් ඇතුලේ වුණාට අර මර වෙන තැන මොකද්ද වෙන්නේ? අලුත් චුතිය. චුත වුණා අර අපි හිතමුකෝ පින්කම කරලා අනේ මේ පින්කමෙන් අනේ මට දෙවි වෙන්න සුමනා සුනන්දා මල්ලිකා වෙන්න කියලා කිව්ව තැනම දිව්‍ය ලෝකෙට යන්න ඕනේ කූඩිය හදාගෙන චුති වුණා. ඒ ඊළඟට අර මොකද්ද කියන්නේ මේ චුති ජවනතා වේදෝ දැන් ඒක මිදුන ඊළඟට ආයෙ මොකද්ද කරන්නේ? බැරි වෙලාවක් දැන් දැන් අපි කියන්නේ පන්සලට ගිහිල්ලා පින්කම කරලා හොඳට තණ්හා උපාදානය කරගෙන අර දිව්‍ය ලෝකේ යන කූඩුව හදාගත්ත ඒක චුතික. දැන් ඊට පස්සේ ඔබ පන්සලෙන් පිට වෙද්දී ඔබ සෙරෙප්පු දෙකේ මෝරකම් කළා නම් අර මෝරකම් කරපු සෙරෙප්පු දෙකේ අයිතිකාරයට අර ගත්ත මනුස්සයාට හොඳට බැනලා ද්වේෂයෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් කටයුතු කරනවා. දැන් ආයෙ මොකද්ද වුනේ? අලුත් අර චුතියක් උපතයි. එතකොට මේ මරණ කියලා කියන එක ඇතුලේ ජරා මරණ කියන එක ඇතුලේ තියෙනවා පින්නතුනි මේ මොහොතක් පාසා ඔබේ ඇතුළාන්තේ මේ සමස්ත විශ්වයේ වෙන විපරිණාමය වගේම ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතරේ තියෙන විපරිණාමය වගේම සියලු සංකතවල තියෙන විපරිණාමය වගේම ඔබේ ඇතුළාන්තේ ආධ්‍යාත්මයේ ඔය මනෝමය ක්‍රියාවලිය චුති චවරත වර්තමාන මොහොතක් පාසා අර මරණයටපත් වෙනවා. මොහොතක් පාසා වෙනවා ඒ ක්‍රියාවලිය වෙනවා වේදෝ අන්තරදාන. ඒක එතනින් අන්තරදාන වෙලා අලුත් එකක් උපත ලබනවා. අන්තරදාන මච්චු මරණ කාල කිරියා මේ කලු කිලිටි කෙලස් ගොන්නක් හදාගෙන කන්දානම් වේදෝ. මොකද මේ කන්දානම් වේදෝ කියන්නේ? දැන් මේකේ කියන්නේ අර කය බිඳිලා යනවා මෙන්න මේක කියලා. නමුත් මේ කන්ද මොකද්ද? බුදු පියාණන් වහන්සේ කන්ද පෙන්නුවා. මොනවද? රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංකාරස්කන්ධය, විඥානස්කන්ධය. මේ පංචස්කන්ධය මොහොතක් පාසා අලුත් ගතියක් මතුවේදී මොකද්ද වෙන්නේ? විපරිණාමයටපත් වෙලා අලුතෙන් ගතියක්. අලුත් තැනක යන අන්න අර පංචස්කන්ධයෙන් මොහොතක් පාසා විපරිණාමයට අන්න කන්දානම් වේදෝ. අන්න බිඳුන අලුත් එකක්. මේ වගේ පංචස්කන්ධයේම මොහොතක් පාසා අලුතෙන් කියනවා. ඊළඟට කලේබ රස නිකේපෝ ඉදන් උච්චතා. ඒ වගේම මේ කූඩුව අතහැරලා දාලා මැරෙන එකක්. ඒකත් මරණය තමයි. හැබැයි ඒ ඇතුළාන්තයේ තුල ඔබේ අර වර්තමාන මොහොතක් පාසා ඔබ මේ කූඩුව ඇතුලේ ඉඳලා තව කූඩු දසදහසක් හදාගන්න වෙන සමස්ත ක්‍රියාවලියම වෙන ඒ සමස්තයම විග්‍රහ කරන්න දුන්නු වචනයක් විදියට ගන්න පුළුවන් මොකද්ද? ජරා මරණ මේ විපරිණාම ධම්මතාවය. නානා භවට විනා භවට විපරිණාමයට ජර ධම්ම මර ධම්ම අට්ඨියති හරායති jiguddhati මේ සියල්ල මේ ජරා මරණ ඇතුලේ තියෙනවා. එතකොට මේ පටිච්ච සමුප්පාදේ හේතුඵල විදිහට පෙන්නලා තියෙනවා වගේම ජරා මරණ ඇතුලේ පෙන්නලා තියෙනවා බොහෝම ගැඹුරින් මේ මොහොතක් පාසා විපරිණාමයටපත් වෙන ක්‍රියාවක්. මෙතන විතරක් නෙවෙයි අනෙක් සියලු මේ පටිච්ච සමුප්පාදේ ඊළඟ අවස්ථාව දැන් ඔබ තේරුම් ගත්තත් එතනදිත් ඔබ තේරුම් ගන්නවා ඒක ඇතුළේ තේ සිද්ධ වෙන ක්‍රියාවලිය ඒ විදිහට වෙනවා. එතකොට යමෙක්ට පුළුවන් නම් මේ වර්තමාන මොහොතේ ඔබේ ඇතුළාන්තය තුළ ක්‍රියාත්මක වෙන මේ ජර වෙන මර වෙන ස්වභාවයේ තේරුම් අරගෙන ඒ ජරා ධම්ම, ව්‍යාධි ධම්ම, මරණ ධම්ම, ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසි සම්භවන්ති කරගන්න යන ක්‍රියාවලියක් ඔබේ හිතේ සමුදේ වෙන්න යනවා නම් ඒකෙන් මිදී නිදහස් වෙන්නයි මේ ධම්මතාවයේ සාරිපුත්‍රයන්න් වහන්සේ දේශනා කළේ. ඔන්න ජර මර කියන දෙක විග්‍රහ කළා. ඒ විග්‍රහ කළා කියනවා ඉති අයංච ජරා ඉදංච මරණ. මේ මරණ කියන එක තව අර්ථයක් තියෙනවා පින්නතුනි ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ. මර කියන්නේ මොකද්ද? මේ මායාවෙන් ණයට ගත්ත දේවල්. ඔබ මායාවෙන් තමයි ණයට අරගෙන තියෙන්නේ මහා භූත හතර. මේ පංචස්කන්ධ රූප වේදනා සංඥා සංකාර විඥාන මේ ණයට අරගෙන පවත්වාගෙන යන්නේ. මේ ණයට අරගත්ත දේවල් මොනවා වෙන්න ඕනද? ණයට ගත්ත තැන් වලටම දීලා යන්න. හැබැයි ණයට ගත්ත දේවල් හදාගත්ත කූඩ ඇතුලේ ඉඳගෙන ආයෙ අලුතෙන් මායාවෙන් ණයට ගන්නවනම්
අන්න මෙරි ඉපදී දිගින් දිගටම යන්න ඕන වෙන ශක්තිය ඔබ තුළ නිර්මාණය වෙනවා. මෙන්න මේ වගේ බොහොම ගැඹුරු ධර්මතාවය මේ ජරා මරණ කියන විග්‍රහයෙන් දේශනා කළා. ඉතින් යමෙක්ට පුළුවන් නම් මේ ධර්මතාවය ඉති අයංච ජරා ඉදංච මරණ ඉදං උච්චතාවසෝ ජරා මරණ. එහෙනම් මේ ජරා මරණ කියන එක මේ විදිහට යමෙක් තේරුම් ගත්තොත් වර්තමාන මොහොතක් පාසා මේ ජරා මරණ වෙලා යන එකේ ඒවට ඔබ ජර වෙලා මර වෙලා යන ධම්මතා එක්ක ඇලිලා ගැටිලා මුලා වෙලා ඔබේ හිත ආපහු මතු තැනක උප්පත්තියක් ලබන්න ආයේ මතු මෙරි ඉපදී යන්න ඕනි වෙන හේතුඵල ධමයක් ඔබ හදාගන්නේ නැහැ. පැහැදිලිද ඔබට? දැන් ඔන්න විග්‍රහ කරනවා මේ තමයි ජරා මරණ විග්‍රහ කළා. දැන් අහනවා කතමෝ ජරා මරණ සමුදය. කොහොමද මේ ජරා මරණ සමුදය වෙන්නේ? දැන් කොහොමද මේ ජරා මරණ සමුදය වෙන්නේ? ඔබේ හිතේ ජරා මරණ උපත ලබන්නේ කොහොමද? ඇයි ඔබට ඔබ ජරාවටපත් වෙලා මරණයටපත් වෙන්නේ මොකක් නිසාද? උපතක් ලැබපු නිසා. එහෙනම් මොකද්ද ජරා මරණ වලට හේතුව? ජාති. මොකද්ද? ජාති. එහෙනම් කියනවා ජාති සමුදය ජරා මරණ සමුදය. යමෙක් යමෙක්ගේ හිතේ මේ අලුතෙන් ජාතියකට යන්න ඕන වෙන ධම්මතාවයක් මේ වර්තමාන මොහොතේ උපත ලැබුවොත් අන්න ඒ මොහොතේම ජරා මරණ තමයිලු සමුදය කරගන්න. ජරා මරණ එක්කල සසරට බැඳි. එහෙනම් දැන් ඔබ මේක මහා ගැඹුරු ධර්මතාවයක් වචන වලට පෙරලන්න බැරි අතිශය ගැඹීර ධර්මතාවයක්. නමුත් අපි පිළිවෙලකට දේශනා කරගෙන ආපු නිසා මේක ඒ පිළිවෙලට පවත්වාගෙන යන්න මේක දේශනා කරනවා. කෙනෙක්ට මේක අතිශය අපහසු වෙන්න පුළුවන්. නමුත් ඔබ තේරුම් ගන්න ඕනේ ඔබේ වර්තමාන මොහොතක් පාසා ඔබේ ඇතුළාන්තය තුල ක්‍රියාත්මක වෙන මේ කායේ ඇහෙන් කනට, කනෙන් නාසයට, නාසයෙන් දිවට, දිවෙන් මනට, මනෙන් ආයම ඇසට කනට නාසයට මේ ආයතන හය මොහොතක් පාසා ජර වෙන හැටි. ඒ නිසා ඒ මායයට අයිති දේවල් අපි උපාදානය කරගන්න හැටි. ඒ නිසා අපි සංසාර ගමනට බැඳෙන්න යන හැටි. හැමදාකම අපි තුල සිද්ධ වෙච්ච මේ ක්‍රියාවලිය අනවතාග්‍ර සසරක සිද්ධ වෙච්ච මේ සමස්ත ක්‍රියාවලිය අපිට විනිවිද දකින්න පුළුවන් නම් අන්න ඔබට තේරුම් යනවා ජාති නිසා තමයි මොනවා වෙන්නේද? ජරා මරණ කියන දේ වෙන්නේ. නම් ඔබ මේ මොහොතේ උපතක් ලබන්න ඕන වෙන ශක්තිය හදපු ගමම්ම ඒක ජරා මරණ වුණා. ආයෙම අලුතෙන් ජාති ජරා මරණ. අලුතෙන් ආයෙ ජාතියක් හදනවා. අලුතෙන් ඒක ජරා මරණ වෙනවා. ඒකයි ඔබ තුල ක්‍රියාත්මක වෙන්නේ. ඒකයි අර උදාහරණ 4ක් විතර අපි එකට ගත්තේ. අර කැමැත්තක් ඇති වෙනවා අර ලස්සන ප්‍රිය දෙයට. එතකොට අලුත් ජාතියක් ඔබ තලනවා. ඒක අලුතෙන් ජාතියක ඔබ තලනවා. හරියට ඒක අපි ඉදිරියේදී ජාති වර්ගෙදී කතා කරනවා තේරුම් ගන්නවා. මේ ධර්මතාවයේ තේරුම් ගත්තොත් ජාති ජරා මරණ හරහා වෙන සමස්ත ක්‍රියාවලිය ඔබ නවතලා තිත දබන ක්‍රියාවලියේ තේරුම් ගන්න. ඒ නිසා යමෙක්ට පුළුවන් නම් ජාති කියන ධම්මතාවයේ ඔබේ හිතේ වර්තමාන මොහොතේ පැලවුණොත් තමයි ක්‍රියාත්මක වුණොත් තමයි ඔබට ජරා මරණ උරුම වෙන්නේ. එහෙනම් ජාති සමුදය ජරා මරණ සමුදය. ජාති නිසා ඔබ සම්බන්ධ වුණොත් ඔබට ජරා මරණ උරුම වෙනවා. එහෙනම් ඒක නිරෝධ කරන්න මොකද්ද වෙන්නේ? ජාති නිරෝධ. අර මේ වර්තමාන මොහොතේ ජාති අලුත් උපතකට යන්න ඕන වෙන ශක්තිය අර අලුත් උපජ්ජති කියලා හදාගත් අලුත් ශක්තිය ඔබ තුළ ක්‍රියාත්මක වෙන්න හදන වැඩපිළිවෙල නැවැත්වුවොත් මොකද්ද වෙන්නේ? ජරා මරණ නේ. අන්න ඒ ඔබ ජරා මරණ තේරුම් ගත්තොත් ඔබ අලුත් ජාතකයකට යන්න ඕන වෙන ශක්තිය ඔබ තුළ නිර්මාණය කරගන්න ක්‍රියාවලියයි නවත්තන්නේ. දැන් මේ ජරා මරණ වගේදී දේශනා කරේ මෙන්න මේ ධර්මතාවයේ අපි තේරුම් ගත්තොත් ජරා මරණංච පජානාති මේ වර්තමාන මොහොතක් පාසා ඔබේ ඇතුළාන්තයේ තුල ජර වෙලා මර වෙලා යන මේ සියලු දේ ඇතුළාන්තයත් වෙනවා ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතරත් වෙනවා සමස්ත විශ්වයත් යන සියලු දේවල් ජර වෙන දේවල් මර මායාවේ වසඟයට මායාවට අයිති දේවල් ඔබ ණයට අරගන්න හැම මොහොතකම ඒ හැම මොහොතකම ඔබ මායාවේ ණයට ගන්නවා. ඒ නිසාම ඔබට ආපහු ජරාවටපත් වෙන්න මරණයටපත් වෙන්න අලුත් කූඩුවල ජරා මරණ
ශෝක පරිදේව දුක්ඛ දෝමන සාර සියලු දුක්ඛ කන්දේ ඔබ උරුම කරගන්න. මෙන්න මේ ධම්මතාවයේ දැක්කොත් ජාති කියන ජාති නිරෝධෝ ජාති කියන ධම්මතාවයේ ඔබේ හිතේ උපත ලබන්නේ නේක ඔබට පුළුවන් නම් නවත්ත ගන්න ඒ මොහොතේම ජරා මරණ තමයි ඔබ නිරෝධ කරන්න කියලා මේ ජරා මරණ වර්ගෙදි පෙන්වන්නේ අරිය ශ්‍රාවකේ ජරා මරණ කියන ධම්මතාවයේ පජානාති වුණොත් ඒ ජරා මරණ තමන්ගේ හිතේ උපත ලබන විදිය පජානාති වුණොත් ජරා මරණ නිරෝධම් කියන ධම්මතාවයේ තේරුම් ගත්තොත් නිරෝධගාමිනී පටිපදාව පජානාති නම් ඒ පුද්ගලයා අර ජර වෙන දේවල් අල්ලගන්නේ නැහැ. මර වෙන දේවල් මායාවෙන් ණයට ගන්න යන්නේ නැහැ අල්ලගෙන අර විපරිණාමයට පත් වෙලා යන කිසිවක් මම කරගෙන මගේ සන්තකේ වශයෙන් පවත්තන්න නවත්තන්න හදන්නේ නැහැ. ඒ නිසා රාගානුසේ පහය වෙලා පටිඝානුසේ පටිවිනෝදෙත්තා වෙලා එත්තාවිකෝ ආවසෝ අරිය ශාවකෝ සම්මාදිට්ඨිය අර දැක්ම දිට්ඨිය පිරිසිදු වෙනවා. ඊළඟට විග්‍රහ කළා ජාති. දැන් එහෙනම් ඔබට දැන් පැහැදිලි ජාති. නැවත අපි මේක සියල්ල එකට කැටි කරලා දේශනාව අවසානයේ එකින් එකට පෑහෙන විදිහට විග්‍රහ කරනවා. ඒක පොඩ්ඩක් ඔබට හිතෙන්න පුළුවන් පොඩි අපහසුතාවයක් දැනෙන්න පුළුවන්. ජාති. මොකද්ද මේ ජාති? දැන් ඔන්න විග්‍රහ කරනවා. සියාවුසෝ යතෝකෝ ආවුසෝ අරිය ශාවකෝ ජාතිංච පජානාති. ජාති සමුදයංච පජානාති. ජාති නිරෝධංච පජානාති. ජාති නිරෝධගාමිනී පටිපදංච පජානාති. මේ ජාති කියන දේ දැන් ඔන්න ඔබ පජානාති වෙන්නේ. කොහොමද ජාති වෙන්නේ? භවපච්චයා ජාති. භව කියන්නේ මොනවද? බීජ. බීජ තිබුණොත් මොකද්ද වෙන්නේ? පැලයක් හැදෙනවා. එහෙනම් මේ හැදෙන පැලේ මොකද්ද? ජාති. දැන් අපි උදාහරණයක් විදියට ගත්තොත් අපි හිතමු මුං ඇට. මුං බීජ, තල බීජ, උඳු බීජ, බඩිරුඟු බීජ. මේවා මොනවද? භව බීජ. ඒ බීජ පැලුණාම මුං පඳුරක් හැදෙනවා. ඊට පස්සේ මුං පැලයක් හැදෙනවා. ඒ වගේම අර උඳු පැලයක් හැදෙනවා. තල පැලයක් හැදෙනවා. වී පඳුරක් හැදෙනවා. අන්න දැන් මොකද ඒක? ජාති. එහෙනම් දැන් භවයි ජාති එකක්ද? ඔබ හොඳට කල්පනා කරලා බලන්න මේ පටිච්ච සමුප්පාද ධම්මතාවයේම භව වලට වෙනමම දෙයක් දේශනා කරලා තියෙනවා. ජාති වලට වෙනමම එකක් දේශනා කරලා තියෙනවා. හැබැයි අද හැමෝම හිතාගෙන ඉන්නේ මොකද්ද? භවයි ජාති දෙකම එකයි කියලා. ඔබ හිතනවා මේ භවයේ පෙර භවයේ පසු භවයේ අර භවයේ මේ භවයේ කියලා. දැන් මොකද්ද මේ භව කියන්නේ? බීජ අවස්ථාව. තාම මේක පැලවිලා නැහැ. ජාති කියන්නේ ඒ බීජ පැලවුණාට පස්සේ. දැන් ඔබ ඔය මනෝමය කායේ එදා අර මේ අද මනුස්ස වෙන්න හදාගත්ත ගතිය එදා එකතු කරගද්දී එදා එකතු කරලා තැම්පත් කරගත්ත වෙලාවේ භව. දැන් අද ඔබ පැලවෙලා. දැන් ඔබ ජාති. පැහැදිලිද? එහෙනම් ඔබ හදාගන්නවා අර දේව් භව, රජ භව, සිටු භව, නපුරු භව, වෛර භව, ක්‍රෝධ භව, රාග භව, ද්වේෂ භව, මෝහ භව මුල් කරගනිමින් මේ රාග භව, ද්වේෂ භව, මෝහ භව මුල් කරගනිමින් තිරිසන් භව, නපුරු භව, බලු භව, හරක් භව කියලා අර භව හදාගන්න. අර කම්ම බීජ ඒ තැන්වල පැලවෙන්න ඕන වෙන බීජ අර රාග, ද්වේෂ, මෝහ මතුවෙන වෙලාවෙම හදාගන්න. එහි ප්‍රතිඵලයක් විදියට භවපච්චයා ජාති. අන්න අර ජාති. ජාති කියන්නේ දැන් මොකද උනේ? පැලුණා. එහෙනම් දැන් වුණාද? දැන් භූත ජාතිය උපත ලැබුවා. പ്രേත ජාතිය උපත ලැබුවා. රජ ජාතිය උපත ලැබුවා. සිටු ජාතිය උපත ලැබුවා. ඒ වගේම හරක් ජාතිය උපත ලැබුවා. බලු ජාතිය උපත ලැබුවා. බ්‍රහ්ම ජාතිය උපත ලැබුවා. දැන් එතකොට ඔබට හිතෙන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ මනුස්ස ජාතිනේ ඔය කියන ජාතිය අපේ හිතේ උපත ලබන්නේ. කියලා ඔබට හිතෙන්න පුළුවන්. මිනිස්සෙක් වෙලා ඉන්න හැම වෙලාවකම ඔබ අර තණ්හා උපාදාන ගතියක් හදාගන්න වෙලාවට මොකද්ද කරන්නේ? මෙන්න මේ බීජය උපාදානය කරගෙන අලුතෙන් ජාතියක උපජ්ජති කරන්න ඕනේ ශක්තිය අර මොහොතේ බීජය හදාගන්න තැන මේ ජාතිය උපත ලැබලා ඉවරයි. පැහැදිලිද ඔබට? ඒ නිසා ඔබ අන්න ජාති කියන්නේ මෙන්න මේ ධර්මතාවය. මේ මෙච්චර ගැඹුරට ජාති පෙන්නවා. දැන් ඒ නිසයි මේ කතමෝ ජාති සමුදය. කොහොමද? මොකද්ද මේ ජාති කියන්නේ? කතමෝ ජාති සමුදය. කොහොමද මේ ජාති සමුදය වෙන්නේ? කතමෝ ජාති නිරෝධෝ කතමා ජාති නිරෝධ ගාමිනී පටිපදා. කොහොමද මේ ජාති නිරෝධ කරන්නේ? ඒක විග්‍රහ කරා යා තේසං සත්තානං තම්මි සත්තනිකායේ
ಜಾති. මේ ಜಾති පෙන්නනවා. ಜಾති, සංජාති, ඔක්කාන්ති, අබිනිබ්බති, ඛණ්ඩානං පාතුභාවෝ, ආයතනං පටිලාභ. ඔන්න ඕකනේ ಜಾති කියලා කියන්නේ. දැන් ජරා මරණත් පෙන්වන්නේ. ඒක මෙන්න ಜಾති කියන එක පෙන්නනවා. පින්නතුනි මේක බොහොම තං සුණාත සාදුකම් මනසිකරත. බොහොම හොඳින් ශ්‍රවණය කරන්න ඕනේ ඔබ. ඔබ මේ ඉපදුණු ಜಾතිය ಜಾති තමයි. හැබැයි ඔබ මේ ඉපදුණු ಜಾතිය ඇතුලේ ඉඳගෙන ඔබ තව ಜಾති ගොන්නක් යන්න, තව මහා සසර දිගුවක් යන්න ඕනේ වෙන ක්‍රියාවලියක් ඔබ ක්‍රියාත්මක කරනවා රාගයෙන් ඇලිලා, ද්වේෂයෙන් ගැටිලා, මෝහයෙන් බැනලා. අන්න ඒ වෙලාවට රාග භව, ද්වේෂ භව, මෝහ භව උපදින වෙලාවට භව. ඒ භව හිවත් බීජ තියෙනවා නම් ඒ මොහොතේම ඔබ අර જાතිය, මේ જાතියේ ඉඳගෙන අර දිව්‍ය જાතිය යන්න ඕනේ වෙන්නේ. ඒ වෙලාවෙම ඔබ ඒ જાතිය හැදුවා. ඒ ಜಾති කියන ධම්මතාවය ඔබේ ඇතුළාන්තය තුළ උපත ලැබුවා. එක මිනිස්සෙක් වුණාට ඔබ ඒ වෙලාවෙම දෙවි වෙනවා, රජ වෙනවා, සිටු වෙනවා, බලු වෙනවා, නපුරු වෙනවා. දැන් ඔය තරහ ගියාම කියන්නේ අම්මෝ මට කොලා පැන්නා මා නයෙක් වගේ. එහෙම කියනවා. යකෙක් වගේ මගේ ඇඟට කඩාගෙන පැන්නා කියලා. දැන් ඔය මිනිස්සු කූඩුවේ ඇතුලේ ඉඳලා කවුරු වෙලාද? අර නරක જાතිය දැන් මේ අන්න දැන් උපදිති වෙලා. ඉපදිලා. එහෙනම් මේ එක කූඩුවේ ඇතුලේ අන්න ඔබ අලුත් මේ වර්තමාන මොහොතේ අලුතෙන් જાතිය නිර්මාණය කරගන්න. එතකොට මේ පෙන්නනවා ಜಾති. එතකොට ಜಾති කියන්නේ මොකද්ද මේ? අලුත් උපතක්. අර වර්තමාන මොහොතේ රාග ද්වේෂ මොහොය උපදිද්දි ඔබටත් අන්න අලුත් උපතක්. ඔබ තරහෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් බනිනවනම් ඒ මොහොතේම ද්වේෂයෙන් නපුරු විදියට ඔබේ හිතේ උපත ලබනවා. ඒ නිසා වෙනවා ಜಾති. එතන මේ ಜಾති කියන්නේ මොකද්ද කියලා. මේ කූඩුව අතෑරලා දාලා අලුත් කූඩුවකට යන එකත් ಜಾති. ඒකටත් ಜಾති කියනවා. ඒ වගේම සංජාති. අන්න කියනවා සංජාති. මොකද සංජාති කියන්නේ? අර රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් වර්තමාන මොහොතක් පාසා හිතේ අලුතෙන් ಜಾතියක් උපදව ගන්නවා නම් අලුතෙන් අර රජ වෙන්න, සිටු වෙන්න, මැති ඇමති වෙන්න අනේ මේ පින්කමෙන් හොද අර රජ සම්පත්, සිටු සම්පත් ලැබේවා කියලා මේ දැන් ඉන්නේ මනුෂ්‍ය జాතිය. හැබැයි අර දිව්‍ය జాතිය යන්න ඕන එක දැන් උපත ලැබුවා. අන්න සංජාති. අන්න රාගයක්, ද්වේෂයක්, මෝහයක් හිත ලබද්දි ඔබ ඒ මොහොතේම ඔක්කාන්ති. ඔබ ඔක්කාන්ති කරගන්නවා අර කම බීජයක් ඒකට යන්න ඕන වෙන විදිහට ඔක්කාන්තිය සිද්ධ කරගන්නවා. අබිනිබ්බති. අබි කියන්නේ ගැඹුරෙන්. බොහොම ගැඹුරෙන් නිබ්බති. අලුතෙන් මේ ශක්තිය ගැඹුරෙන් අලුතෙන් ඔබේ හිතේ අලුතෙන් ආයෙත් ඔබේ හිතේ අබිනිබ්බති. වර්තමාන මොහොතක් පාසා අලුතෙන් මේ ಜಾති කියන ස්වභාවයක් වෙනවා. ඇත්තනේ දැන් ඔබට තරහක් ඇවිල්ලා අර ස්වාමියාත් එක්ක හොඳට ගැටෙද්දී අන්න ඔබ තුල ද්වේෂ ගතියක් තමයි ಜಾති. ඒක ජරා මරණ වුණා ආය අලුතෙන් ඔබට දරුවා ඇවිල්ලා අම්මා කියලා ඇඟේ එල්ලුණා නම් අලුතෙන් කේදර සිතක්, පෙරේත සිතක් ಜಾති වුණා. අන්න මේ කූඩුව මිනිස්ස හැබැයි කේදර ගතියක්, පෙරේත ගතියක් ජාතක කරගත්තා. ඒ ජාතකේ ජරා මරණ වෙනවා ආය අලුතෙන් වෙනවා. අන්න ඒකට තමයි කිව්වේ අබිනිබ්බති. අබි අලුතෙන්, නිබ්බති වර්තමාන මොහොතක් පාසා අලුතෙන් මේ නිබ්බති ලක්ෂණ උදේව විපරිණාම ලක්ෂණ වල අලුතෙන් ආය මේ ශක්තිය හිතේ උපත ලබන. ඛණ්ඩානං පාතු භාව. මොකද මේ ඛණ්ඩානං පාතු භාව කියන්නේ? දැන් මේ වෙලාවේ අර දරුවට ඇලිලා රාග ද්වේෂ මොහ ආදාගත්තේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ක්‍රියාවලිය ක්‍රියාත්මකුනේ එක විදිහකට. ඒ වගේම මහත්යත් එක්ක ගහමරා ගද්දී වචන වමාරු කරගද්දී දැන් ඔබ දෙවෙනි වේශයේදී ඒත් රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධයම තමයි. ඛණ්ඩානං පාතු භාව. අර රූප වේදනා සංඥා සංකාර විඥාන අලුතෙන් ආයෙත් ඛණ්ඩා පාතු භාව ආයෙත් අර පොතු හැදෙන්න ඕන විදිහට ආයෙත් ඔබේ හිතේ ඇතුළාන්තේ ක්‍රියාත්මක වෙනවා. ආයතනම් පටිලාභ. ඒ වෙලාවෙම මොකද්ද වෙන්නේ? ආයතනම් පටිලාභ. මෙන්න මේක තමයි ඔබ තේරුම් ගන්න. ඔබ අහලා තියෙනව නේද ඔය ඇහැ දැන් මේ මොහොතේ ඇහෙන් රූපයක් දැකලා ඒකෙන් බැඳිලා යන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙද්දී නැවත මතු සසරේ ඇස කියන ධම්මතාවය හදන්න ඕනේ වෙන ಜಾතිය ඒ මොහොතේ උත්පාද කරගන්න. මේක බොහොම ගැඹුරු ධර්මතාවයක්. අපි උදාහරණයක් විදියට තේරුම් ගත්තොත් ඔබට ඔය මස් ඇහැ ලැබුණේ විපාකෙක. ඔබට ඔය
කන, නාසය, දිව, කය, මන මේ සියල්ල විපාක කූඩුවක්. එතකොට ඔබ මේ වර්තමාන මොහොතේ ඔය ඇහෙන් රූපයක් දැකලා ඇලෙන තැන මතු ජාතියක ආයෙත් ඇහැ කියන මේ ඇසක් උපත ලබන්න ඕන වෙන ශක්තිය ජාතක කරගන්න. ඒකයි මේ කියන්නේ ආයතනං පටිලාභය. ආයතනයක් ආයෙ ලබන්න ඕන වෙන ශක්තිය ඇහෙන් දැකලා නම් ඇලුනේ අන්න එහම ලැබෙන්න ඕන වෙන ශක්තිය ආයෙ ඇහැ ලැබෙන්න. ආයෙ කන ලැබෙන්න. ආයෙ දිව ලැබෙන්න. ආයෙ මන ලැබෙන්න. ලැබෙන්න ඕන වෙන ශක්තිය ඒ මොහොතේම උපාද කරගන්න. ඒ නිසාම ආයේ ඔබට අර යස කරනාසේ දිව කය මන වලින් මේ ඒ අර ගතියට අදාළව ඒ එකතු කරගත්ත ගති හරහා ආයේ ගතිය බාලයි නම් යස කරනාසේ දිව කය තියෙනවා අර බලු වෙලා ඉපදෙනවා. ඇහක් තියෙනවා ඔක්කොම තියෙනවා හැබැයි බලු. ඒ වගේ අර හරක් ගතිය නම් අර ඇස තියෙනවා කන තියෙනවා නාසය දිව කය තියෙනවා මේවා තියෙනවා හැබැයි අර හරක් ඒ මොහොතේම ඒ ගතියක් සහ ඒකට අදාළ ආයතනික ක්‍රියාවලිය සියල්ල ඔබ උපාද කරගන්න. මේ ධර්මතාවයේ ඔබේ මනෝමය ක්‍රියාවලියට බහාගල පණුනේ. එතකොට තමයි ඔබට බොහොම හොඳින් මේ ගැඹුරු ධර්මතාවය තේරෙන්නේ. ඉතින් මේ සාරිපුත්‍රයන් වහන්සේ දේශනා කරනවා ජාති, සංජාති, ඔක්කාන්ති, අබිනිබ්බති, කන්දානම් පාතුභාවෝ, ආයතනම් පටිලාභෝ, අයං උච්චතාවසෝ ජාති. මෙන්න මේක තමයි ජාති කියන්නේ. කොහොමද එහෙනම් ජාති තමයි මේ වෙන්නේ. ජාති කියන ජාති නිසා මේ කොහොමද මේ ජාති සමුදය වෙන්නේ? ජාති නිසා කොහොමද මේ සසරට බැඳෙන්නේ? කොහොමද දැන් ඔබ තුල මේ වර්තමාන මොහොතේ අලුතෙන් ජාතියකට යන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙන්නේ? මොකක් තිබුණොත්ද? භවපච්චයා ජාති. එහෙනම් භව සමුදයෝ ජාති සමුදය. ඔබ තුල රාග භව, ද්වේෂ භව, මෝහ භව සමුදය වෙලා හිතේ උපත ලබනවා නම් ඔබ ඒ මොහොතේම ඒ රාග භව, ද්වේෂ භව, මෝහ භව මුල් කරගනිමින් අලුත් ජාතියකට යන්න ඕන වෙන ශක්තියක් නිර්මාණය කරගන්නවා. භවපච්චය ජාති කීවේ ඒක. ඒතකොට භව කියන්නේ බීජ. ඔබ ළඟ බීජ තියෙනවා නම් ජාති තියෙනවා. බීජයක් හදාගන්න ක්‍රියාවලියක් ඔබ තුල ක්‍රියාත්මක වුණොත් ඒ මොහොතේම ඔබට ජාතිය එක්ක බැඳිලා සංසාරයට බැඳෙන්න ඕන වෙන සම්බන්ධතාවය ඔබ ඇතුලේ ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේකයි මේ විග්‍රහ කරන්නේ. දැන් විග්‍රහ කරනවා එහෙනම් කොහොමද දැන් මේක නවත්තන්නේ? ජාති නිරෝධ කරන්න නම් ඒ කියන්නේ මේ ජාති කියන ක්‍රියාවලිය තුල රෝධගාන සිත නවත්තන්න ඕන නම් කොතනින්ද නවත්තන්නේ? ජාති නෙවෙයි. භව නිරෝධෝ අර භව ඒවත් රාග භව, ද්වේෂ භව, මෝහ භව මුල් කරගෙන රෝධ ගහලා සංචේතනා පවත්ලා සංපස්ස වෙලා සංකාර කළා දිගට රෝධ ගහන්න හදන ඇතුළාර්ථයේ ක්‍රියාවලිය භව බිහිකිරීමේ ශක්තිය ක්‍රියාත්මක වෙන ස්වභාවය නිරෝධ කරන තැන අන්න භව නිරෝධය. ඒ නිසාම මොකද මේ මොහොතේම ජාති නිරෝධය. ජාති නිරෝධය නම් මේ මොහොතේම ජරා මරණ නිරෝධය. පැහැදිලිද? මෙන්න මේක තමයි මේ ගැඹුරු ධර්මතාව. එහෙනම් මෙන්න මේ විදිහට යමෙක්ට පුළුවන් නම් මේ තමා තුළ මේ ජාති කියන ධම්මතාවය උපත ලබන විදිය තේරුම් ගන්න. ඒ ජාති නිසා ඔබ සසරට බැඳෙන හැටි තේරුම් අරගෙන භව නිරෝධෝ ජාති නිරෝධෝ අයමේ වරියෝ අට්ඨංගිකෝ මග්ගෝ ජාති නිරෝධ ගාමිනී පටිපදා. ඒකෙදි ජාති නිරෝධ ගාමිනී පටිපදාවට දීලා තියෙන්නේ මොකද්ද? අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ. දැන් මේ අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ ගැන අපි දේශනා කළා. ආර්ය අෂ්ටාංග මාර්ගයෙන් පූර්ණ වෙනව මොනවා කළොත්ද? සමුදය නිරෝධය කරන වෙලාවට. රාග ද්වේෂ මොහෙන් ක්‍රියාත්මක වෙන්න එන ක්‍රියාවලිය ඔබ උදුරා දමන්න හදන හැම මොහොතකම අනුස්සති අනුපස්සනා කරන හැම මොහොතකම ඔබ තුල ආර්ය අෂ්ටාංග මාර්ගයේ සත්‍විස් බෝධිපාක්ෂික ධර්මම බලගන්නේ. ඒකයි ඔබ තේරුම් ගන්න. ඔබ නායකයන් දිනුවෙන් මිදෙනවා. ඔබ හේතුඵල ධර්මයෙන් මිදෙනවා. ඔබ ජාති ධම්ම, ජරා ධම්ම, ව්‍යාධි ධම්ම, ශෝක පරිදේව, දුක්ඛ දෝමනස්ස, උපායාසය සම්භවಂತಿ වෙන සමස්ත ක්‍රියාවලියෙන්ම මිදෙනවා. දැන් කියනවා මෙන්න මේ ධර්මතාවය යමෙක් තේරුම් ගන්නවා නම් යතෝකෝ ආර්ය ශාවකෝ එවං ජාති පජානාති එවං ජාති සමුදයං පජානාති එවං ජාති නිරෝධං පජානාති එවං ජාති නිරෝධගාමිනී පටිපදං පජානාති. එහෙනම් ඔබ තුල ජාති මේ ජාතියේ ඉන්න වෙලාව ඔබට තේරෙනවා නම් ඔබ තරහ ගන්න වෙලාවට ඔබ කෑදර කමින් කෑමකට හරි ඇලෙන්න හදන වෙලාවට ඒ කෑම අපි හිතමුකෝ මොනාරි ඒ කෑමටම
කෑදර වෙච්ච අර ඉන්නවනේ කෑමට කෑදර සතු ඔය මැස්සෝ ගුල්ලෝ එක එක විවිධ සතු වෙනවා. ප්‍රේතයෝ භූතයෝ වෙන්න ඕනේ වෙන જાතිය ඒ වෙලාවම උපජ්ජති කරගන්න. ඒක ජරා මරණ වෙලා යන බව තේරුම් අරගත්තොත් අර જાතියක් හදා ගන්න හදන වැඩපිළිවෙල කරන්නේ જાතිය හදා ගන්න හදන වැඩපිළිවෙල නවත්තන්න නම් මොනා කරන්න ඕනේද? බව. අර රාග බව, ද්වේෂ බව, මෝහ බව උදුරලා දාන්නේ. උදුරා දාන්න ඕන වෙන කටයුත්ත කරන්න. එහෙම යමෙක්ගේ ධර්මතාවයේ පජානාති වුණා නම් අන්න ඒ පුද්ගලයාට පුළුවන් වෙනවා කියනවා ಜಾති නිසා සමුදය උපත ලබන හැටි. නිරෝධ කරන්න ඕනේ හැටි. තේරුම් අරගෙන මිදිලා නිදහස් වෙන්න. එතාවතාපිකෝ ආවසෝ ආර්ය ශාවකෝ සම්මා දිට්ඨිය හොති. එහෙම තේරුම් ගත්තත් ඒ පුද්ගලයා සම්මා දිට්ඨියටපත් වෙනවලු. දැක්ම දිට්ඨිය පිරිසුදු වෙනවලු. ඇයි Tamanට තේරෙනවා නම් තමුන් මේ වර්තමාන මොහොතක් පාසා අලුත් જાතියක අලුත් තැනක මේ ಜಾති සංජාති ඔක්කාන්ති අබිනිම්බති කණ්ඩානම් පාතු බව ආයතනම් පටිලාභෝ ආයත් මේ ඇසකන නාසය දිවකය මන කියන ආයතන හදාගෙන වැඩපිළිවෙලක් හදාගෙන අලුතෙන් මේ තැන් තැන් වල උපදින්න ඕන වෙන ශක්තිය මේ වෙලාවම උපත ලබනවා කියලා Tamanට පජානාති නම් ඒ මොහොතේම මොකද්ද කරන්නේ යා? ඒකෙන් මිදිරන් දාස් වෙන වැඩපිළිවෙල. ඒකයි මේ කියන්නේ ಜಾති සමුදය වෙන හැටි, ಜಾති නිරෝධ කරන විදියත් මේ දෙපැත්ත දොතාවේ දන්නවනම් ඒ පුජ්‍යලයා ಜಾති සමුදය කරගන්නේ නැහැ. ಜಾති නිරෝධ කරගන්න ඕන වෙන වැඩපිළිවෙල කරනවා. භව සමුදය, ಜಾති සමුදය, අර රාග භව, ද්වේෂ භව, මෝහ භව සමුදය වෙන වෙලාවට භව නිරෝධ කළා. අර රාග භව, ද්වේෂ භව, මෝහ භවෙන් ක්‍රෝධ ගන්න ගිහිල්ලා සසරට බැඳෙන එක නවත්තලා හිත තියෙන කියලා කියනවා. එහෙම වුණත් ඒ පුජ්‍යලයා සම්මාදිටියටපත් වෙනවා. ඊළඟට මේ භව කියන ධම්මතාවය තමයි භව වාරෝ කියලා විග්‍රහ කරලා තියෙනවා. මේකත් අපි බොහොම ඉක්මනට තේරුම් ගමු. සදාවසෝති කෝ දැන් මේ කියනවා මේ හැම කාරණාවක්ම තේරුම් ගත්ත භික්ෂුව මේ එකින් එකට ජරා මරණ උපත ලැබෙන හැටි පෙන්නවා. ඒකෙන් සමුදය බිහි වෙන හැටි පෙන්නවා. ඒකෙන් ගැලවෙන්න ඕන විදිය පෙන්නවා. ඒ වගේම ಜಾති ඔස්සේ පෙන්නවා. ඒ හරහා සමුදය බිහි වෙන හැටි, ඒයින් මිදී නිදහස් වෙන හැටි. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ ජරා මරණ කියන ධම්මතාවය නවත්තන්න නම් ජරා මරණ වලින් මිදෙන්න නම් මොකද්ද කරන්න ඕනේ? ಜಾති නිරෝධ. ಜಾති අලුතෙන් උපතකට අර උපජ්ජති වෙන්න යන ක්‍රියාවලිය නවත්තන්න නම් මොකද්ද කරන්න ඕනේ? භව. අර බීජ උදුරලා දාන්න. එහෙනම් මේ ඊළඟට විග්‍රහ කරලා තියෙන්නේ භව. හින්වතුනි ඔබට නැවත වතාවක් දේශනා. මේ භව කියන්නේ බීජ, කම්ම බීජ, රාග බීජ, ද්වේෂ බීජ, මෝහ බීජ. මේ බීජ තිබ්බොත් තමයි මොකද්ද වෙන්නේ ඔබ? ජාතියක උපත ලබන්නේ. අන්නේ ජාතිය වෙන්න පුළුවන් අණ්ඩජ, ජලාවජ, සංසේදජ, ඕපපාතික මේ කියන ඕන ජාතියකට යන්න පුළුවන් ඔබ ළඟ බීජ තියෙනවා. බීජයට අදාළව ඔබ උපත ලබනවා. දැන් කියනවා සියාවසෝ යතෝකෝ ආවසෝ අරිය ශාවකෝ භවංච පජානාති. මේ භව කියන ධම්මතාවය ඔබට පජානාති වෙන්න පුළුවන්. භව සමුදයංච පජානාති. මේ භව කියන ධම්මතාවය ඔබේ හිතේ උපත ලබන හැටි. භව නිරෝධංච පජානාති. මේ භව නිරෝධ කරන හැටි, භව නිරෝධගාමිනී පටිපදංච පජානාති වෙන්න පුළුවන් නම් ඒ පුජ්‍යලට මේ භව කියන ධම්මතාවය හරහා සසරට බැඳෙන හැටි තේරුම් යනවා කියලා කියනවා. දැන් මෙන්න මෙතන තමයි අර බොහෝ අය මොකද කරේ? භවයි ಜಾති පටලගෙන කරේ මොකද්ද? අර කිව්වා මේ භවය, ඒ භවය, පෙර භවය, මතු භවය කියලා කිව්වා. දැන් මේ ඉන්න එකටත් භවය කියලා තමයි කිව්වේ. දැන් මේ ඉන්නේ මොකේද? දැන් අලුත් જાතියක ඔබ පුත ලබලා ඉන්නේ. ඔබ දෙවි වුණොත් අන්න දිව්‍ය જાතිය. ඔබ මනුස්ස වුණොත් මනුස්ස જાතිය. ඔබ නායක වුණොත් අන්න අර නායි જાතිය තිරච්චීනේ જાතිය. එතකොට මේ අලුත් උපතට තමයි මේ අද මේ පටලවලා ಜಾති වලට මේ භව කියලා දාලා තියෙන්නේ. එතකොට භව කියන්නේ බීජ අවස්ථාව. තාම භව නම් පැලවෙලා නැහැ. තාම බීජ තියෙන්නේ. තාම පැලවෙලා නැහැ. පැලවෙච්චි නැති වෙලාවේ තමයි බීජ අවස්ථාව. කම්ම බීජ ආසව ගති විදියට මනෝමය ශක්තිය තියෙන වෙලාව තමයි මේ භව. හැබැයි ඒ හදාගත්ත මනෝමය බීජය ක්‍රියාත්මක වෙද්දී ಜಾති. ඒකත් ජරා මරණ වෙලා ජරා මරණ කියන ස්වභාවයෙන් තමයි මේ විපරිණාමයට පත් වෙලා යන්නේ. ඊළඟට පින්වතුනි කතමෝ බනවුසෝ භව. මොකද්ද මේ භව කියලා කියන්නේ? ඔන්න දැන් තේරුම් ගන්න ඕනේ. කතමෝ භව සමුදය. කොහොමද මේ භව නිසා සමුදය බිහි වෙන්නේ? කතමෝ භව නිරෝධෝ. කතමෝ භව නිරෝධගාමිනී පටිපදා. තිතයෝ මේ ආවුසෝ භව.
මොනවද මේ භව කියන්නේ? කාම භව, රූප භව, අරූප භව. මෙන්න භව පෙන්වනවා. දැන් මේ මොනවද මේ කාම භව, රූප භව, අරූප භව කියවේ? කාම ලෝකේ ඉපදෙන්න ඕන වෙන ගතියක් නම් ඔබ මේ වෙලාවේ හදාගන්න. අන්න ඔබ කාම භව. රූපලෝ අර රූපී අරූපී බ්‍රහ්මතල වල යන්න ඕනේ විදියට නම් ඔබ අන්න රූප භව අරූප භව ඒ වෙලාවෙම හදාගෙන ඒ මොහොතේම භව අර බීජය කම්ම බීජය ගතිය හදා ගන්නවා. එහෙනම් භව කියන්නේ මොකද්ද පින්නතුනේ? ඔබ හදාගන්න අර කම්ම බීජ. ඒකයි ඔබ කම්ම බීජ හදාගන්නේ කොහොමද? ප්‍රියසේ ඇලිලා අප්‍රියසේ ගැටිලා ප්‍රිය අප්‍රිය අතර මනින හැම මොහොතකම ඔබ භව බීජ අලුතෙන් හදා ගන්නවා. දැන් ඔන්න ඒ නිසා ඔබ තේරුම් ගන්න ඕනේ ඔන්න ඔබ අපි උදාහරණයක් විදියට ගත්තොත්. අපි හිතමු අර උදාහරණෙම අපි මුලින් දේශනා කරපු උදාහරණෙම අපි හිතමු ඔබට අර ද්වේෂයක් අර පුද්ගලයා පිළිබඳ ඔබට අර වටිනාකමට හරියන්න මේ කඩෙන් බඩු ටික දීලා නැහැ කියලා ඔබට ද්වේෂ බවක් ආවා. අන්න එතකොට ඔබට ඉපදුනේ මොකද්ද? භව. ද්වේෂ භව. වර්තමාන මොහොතේ ද්වේෂ බවක් ඉපදුනා. ඉපදෙන තැනම මොකද්ද උනේ ඔබට? භවපච්චය ජාති. අන්න ඔබ අර නපුරු නරක සත්තු වෙන්න ඕනේ වෙන ඒ වෙලාවෙම ජාති කියන එක ඔබේ ඉතින් ඔබට ලැබුවා. ඔබ අලුතෙන් අලුත් ජාතියක ඔබට ලැබුවා. මිනිස්සේ කුණාට දැන් ඔබට තියෙන්නේ මොන ගතියද? අර නපුරු ගතිය, ද්වේෂ ගතිය මුල් කරගෙන. ඒ නිසා තියෙන්නේ දැන් ද්වේෂ ජාතියක දැන් ඉපදිලායි. දැන් ඉතින් අර ණයා වගේ පුප්පනවා, එහෙට පයින්නවා, මෙහෙට පයින්නවා, බනිනවා, හැපෙනවා, අඬනවා. අර ද්වේෂයෙන්, වෛරයෙන්, ක්‍රෝධයෙන් අර කඩේ මිනිසයාටත් බයිනවා, අර ගිනාපු මිනිසයාටත් බයිනවා. ඔක්කොන්ටම ක්‍රියාත්මක වෙනවා. දැන් මොනවා වෙලාද ඔබ? අර බීජේ දැන් ඔය පළවෙලා. භවපච්චය ජාති. ඒ නිසයි ඔබට ඔය මේ වර්තමාන මොහොතේම ජාතක වෙලා. ඒ නිසා තමයි ඔය තරහෙන්, වෛරයෙන්, ක්‍රෝධයෙන් කටයුතු කරන්නේ. ඒ නිසාම මොකද්ද වෙන්නේ? ජාති තියෙනවනම් ඒක ජරා මරණ කියන ධම්මතාවය ඒකටත්. ඒ වගේම ඔබේ ඔය අපි වර්තමාන මොහොතේ ඔබේ ඇතුළාන්තයේ තුල ඔබ ඔය හදාගත්ත කූඩුවත් මොකද්ද? කවදාම හරි දවසක අදා තිබ්බ බීජය. ඒ බීජය ඔබ දැන් පැල කරගත්තා මොකද්ද? දැන් ජාති. දැන් මේ කූඩුවත් අවසන් කරලා මොකද්ද වෙන්නේ? ජරා මරණ කියන ස්වභාවයටපත්. එහෙනම් මේ එක හදාගත්ත කූඩුවක් ජාති ජරා මරණ කියන ක්‍රියාවලිය සිද්ධ වෙන කාලපරාසය තුල ඔබ තව කූඩු කෝටි ප්‍රකෝටියක් හදාගන්න ඕන වෙන බව එහෙම නැත්නම් කම්ම බීජ ජාති ඒ අර වර්තමාන මොහොතක් පාසා අලුතෙන් බීජ හදනවා. ඒ බීජ ආයෙ උපදව ගන්න ඒවා ජර වෙනවා මර වෙනවා ආයෙ අබිනිබ්බති අලුතෙන් ගැඹුරින් උපාද කර ගන්නවා. මේක තමයි සියලු සත්වයා ජීවත් වෙනවා කියලා කරපු පුදු ක්‍රියාවලියේ විපාකයේ තමයි මේ කූඩු හදාගෙන ආපු සංසාර ගම. ඒකට ඔබ තේරුම් ගන්න ඕනේ මෙන්න මෙහෙය ක්‍රියාවලියක් තමයි මේ අපේ ඇතුළාන්තය තුල ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා අපිට පුළුවන් ඒ හැම මොහොතකම අපි මොකද්ද මේ අල්ලගන්නේ? 31 තලයේ එක තැන. ඒකයි මේ කිව්වේ කාම භව, රූප භව, අරූප භව කියලා. එක්කෝ මේ කාම ලෝකෙට, සුගති ලෝකෙට, එහෙම නැත්නම් මේ රූපී බ්‍රහ්මතල වලට, අරූපී බ්‍රහ්මතල වලට කොයි 31 තලයේ කොයි හරි තැනක් ඒ මොහොතේම අල්ලගන්න. අන්න දැන් ඒ යමෙක්ට පුළුවන් නම් මේ භව එහෙම නැත්නම් මේ රාග ද්වේෂ මොහ භව බිහි කිරීමේ ශක්තිය ක්‍රියාත්මක වෙන හැටි දකින්න උපාදාන සමුදය භව සමුදය උපාදාන නිරෝධා භව නිරෝධා. කොහොමද දැන් මේ භව ඔබේ හිතේ උපත ලබන්නේ? උපාදානය කරගන්න නිසා. ඔන්න දැන් අපි උදේ දේශනාවට මේක ඒකාබද්ධ කරා. ඔබ උපාදානය කරගත්තොත් ඔබ භව හේවත් කම්ම බීජයක් හදාගන්න. ඒ මොනොත් ඔබට අලුත් ජාතකයක් පුරුමයි. ඒ ජාතකයේ තුලත් ඔබ අර ජරා මරණ කියන ධම්මතාවයේ පුරුම වෙනවා. එහෙනම් ඔබට භව කියන ධම්මතාවය මේ රාග භව, ද්වේෂ භව, මෝහ භව කියන ධම්මතාවය ඔබ තුල ක්‍රියාත්මක වෙන එක නවතා තිත තබන්න නම් මොකද්ද කරන්න ඕනේ? උපාදාන වෙන්නේ යන ක්‍රියාවලිය. උපාදාන වෙන්නේ රෝධගාන. ඒ උපාදාන කරගන්න රෝධගාන ක්‍රියාවලිය මොනවා කරන්න ඕනේද? නවතා තිත තබන්න ඕනේ. එහෙනම් උපාදාන නිරෝධෝ භව නිරෝධෝ. භව නිරෝධෝ ජාති නිරෝධෝ. ජාති නිරෝධෝ ජරා මරණ නිරෝධෝ. පැහැදිලිද? මෙන්න මේක තමයි මේ ලස්සනට මේ පටිච්චසමුපාදේ අර ජරා මරණ වලට හේතුව
මේ අර මෙරි ඉපදී යන හේතුව උපතක් කිව්ව උපතට හේතුව භව කිව්ව බීජ වලට හේතුව තණ්හාවෙන් උපාදානය කරගන්න නිසා කිව්ව. තණ්හා උපාදානයේ හේතුව අපි උදේ දේශනා කළා මොකද්ද? ඔබ රැහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනෙන් දකින්න රූප, ශබ්ද, ගන්ධ, රස, පහස, පොට්ටබ්බ වලට මොනව වෙනවද? අර එන වේදනාවට ඔස්සේ රෝධ ගහන නිසා. පැහැදිලිද ඔබට? මෙන්න මේ විදිහට තමයි ඔබේ ඇතුළාන්තයේ තුල මේ ඇසින් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනෙන් සිද්ධ වෙන සමස්ත ක්‍රියාවලියම ක්‍රියාත්මක කරලා අලුතෙන් ගතියක් හදාගන්න. එහෙනම් යමෙක්ට පුළුවන් නම් උපාදානය වෙන එක මේ භව නිරෝධ කරන්න උපාදාන වෙන ක්‍රියාවලිය උපාදාන වෙන්න රෝධ ගහන එක නවත්තන්න. අර උපාදානය නවත්තන්න නම් වේදනාවට ඇලෙන එක නවත්තන්න. මෙන්න මේ විදිහට විග්‍රහ කළා. ඉතින් ඔබ තේරුම් ගන්න ඕනේ මේ තමයි මේ පටිච්චසමුප්පාද ධර්මතාවයේ දැන් ඔබ අහලා තියෙනවා මෙන්න මෙහිම. ජරා මරණ කියන ධම්මතාවයේ යමෙක් තේරුම් ගත්තොත් මොකද්ද? ජර වෙවි මරණයටපත් වෙවි දිගින් දිගටම කුඩු හදා යන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙන ධම්මතාවය නවත්තන්න නම් මොකක්ද දැන් කරන්න ඕනේ? අපි මේ ඔබට දේශනා කරන ධම්මතාවය මොකද්ද? සමුදය නිරෝධ. මොකද්ද? ඔබේ හිතේ රාග බවක්, ද්වේෂ බවක්, මෝහ බවක් උපත ලබන්නේ එද්දි ඔබ ඇහෙන් දැකපු රූපෙට, කනෙන් ආපු ශබ්දෙට, නාසයට එන ගඳ සුවඳට ඔබේ ඇතුළාන්තයේ ක්‍රියාත්මක වෙලා එන වෙලාවට ඔබ තේරුම් ගන්න ඕනේ මේ ඔබ තුල මේ සංසාරේ පැවැත්මට අහු වෙන ධර්මතාවය. ඔබ කොහොමද මේ සසරේ පැවැත්මක් හදාගන්නේ? කොහොමද ඔබ මේ දුක් පැවැත්මක් උරුම කරගන්නේ කියන ධම්මතාවය ඔබ දැක්කොත් ඒ වර්තමාන මොහොතේ අන්න ඔබ මේ මොහොතේම අර වේදනාව ඔස්සේ රෝධ ගන්න සිට නවත්තන්න. එහෙම කළත් ඔබ වේදනාව ඔස්සේ රෝධ ගන්න නැත්නම් ඒත් ඔබට තණ්හාවක් නැහැ, උපාදානයක් නැහැ, භව නැහැ, ජාති නැහැ. අර පැවැත්ම එතනදීම නැවතුවා. දැන් වේදනාව ඔස්සේ ඔබ ක්‍රියාත්මක වෙලා යන වෙලාවට අන්න ඔබ තුල මොකද්ද උපදින්නේ? තණ්හා. අර තැනට ආ වෙනවා. දිගටම අර ආවෙන ක්‍රියාව. ඒ තණ්හාව ඔබට නිරෝධ කරන්න පුළුවන් නම් අර වේදනාව නිරෝධ කරද්දී තණ්හා නිරෝධ වෙන්නේ. ඒ ප්‍රතිඵලයක් විදිහට තණ්හාව නිරෝධ වෙන්නේ. ඒ වගේම තණ්හා කියන ස්වභාවයෙන් ඔබට මේ දැම්මම තණ්හා වෙන්නයි යන්නේ. අලුත් ගතියකට, අලුත් කූඩුවකට, අලුත් බීජයකට, අලුතෙන් හේතුඵල ධමයකට ආයේ සසරේ පැලවිලා විපාක කූඩුවක් හදාගන්න යන්න ඕනේ වෙන ධර්මතාවයකුයි හදාගන්න කියලා දැක්කනම් එතනින්ම නවත්තන්න. ඒ ප්‍රතිඵලයක් විදිහට මොකද්ද වෙන්නේ? අන්න තණ්හාවෙන් රෝධ ගන්න සිත නැවතුවොත් තණ්හා වුණොත් උපාදාන වෙන්නේ. උපාදානේ නවතින. උපාදානේ නවත්ත ගන්න පුළුවන් නම් භව හේවත් බීජ කියන ස්වභාවය නවතිනවා. එහෙනම් ඔබ උපාදානේ කරගත්තොත් මොනවා වෙලා ඉවරයිද? බීජ හැදිලා ඉවරයි. එහෙනම් භව අනිවාර්යයෙන්ම ජාතියක් තියෙනවා, ජරා මරණ තියෙනවා. හැබැයි ඔබට පුළුවන් නම් මේ උපාදානයේ පෙර ඕනම අවස්ථාවකින් සමුදය නිරෝධ කරන වැඩපිළිවෙල කරන්න ඒ ප්‍රතිඵලයක් විදිහට ඔබ මිදිලා නිදහස් ඒ ධර්මතාවය තමයි මේ ජාති, ජරා, මරණ, මේ ජරා මරණ, ජාති, භව කියන ධම්මතාවය එකින් එකට ආපස්සට ඔබ රෝධ ගන්න සිට නිරෝධ කරද්දී අර ජර වෙවි, මර වෙවි සංසාරේ යන පැවැත්ම නවත්තන විදිය තමයි මේ දේශනා කරන්නේ. එතකොට ඔබට පුළුවන් නම් ඔබේ හිතේ සමුදය උපත ලබන්නේ අපි හිතමු ඔබ දරුවෙක්ට හරි ඇලීමක්. ඔබේ දරුවා බොහොම ප්‍රියසේ ඇලිලා තණ්හා සිතක් උපත ලැබලා අනේ මගේ දරුවා කියලා කද්දිත් බොද්දිත් එද්දිත් වැඩපලා කරද්දි හැම වෙලාවෙම එයා පිළිබඳවම වේදනා ලෝකයක් ඇවිල්ලා ඒකට තණ්හා වෙලා උපාදානය කරගෙන යනවා නම් මොකක්ද වෙන්නේ ඔබ? අර දරුවා කියන සංකතයේ කෙරෙහි ප්‍රේත වෙලා ඒ දරුවා ළඟට එන්න ඕන වෙන ගතිය හදාගන්න. මැරිලා පෙරේතෙක් වෙලා එන්න ඕන වෙන ගතිය හදාගන්න. ඒ ගතිය හදාගන්න කොයි වෙලාවද? මේ වෙලාවේ හදාගන්න. අන්න ඔබ භවපච්චය ජාති. අන්න රාග භව, ද්වේෂ භව, මෝහ භව ඉපදුනා. ඒ නිසා ජාති. අන්න ඒ වෙලාවට ප්‍රේත ජාතිය ඉපදුනා. ඒ ප්‍රතිඵලයක් විදියට ඔබට ජරා මරණ උරුම වෙනවා. දැන් මේ හැබැයි ඔබ භව දැන් ඔබට පුළුවන් නම් මේ කොතනින් හරි තේරුම් අරගෙන නිරෝධ කරන්න, රෝධ ගන්න සිත නවත්තන්න. අන්න ඔබ මේ සංසාර සම්බන්ධතාවයේ බිඳලා දාන්න. ඒක තමයි මේ පෙන්නුවේ. එකින් එක කැටි කරලා පෙන්නුවේ. එකින් එක ඊට එහා පැත්තේ තැනින් නිරෝධ කරොත් ඒ ධම්මතාවයේ අලුතෙන් බැඳෙන යන ක්‍රියාවලිය නවත්තන.
එතකොට ඔබ අහලා තියෙනවා මේ ක්‍රියාවලිය නැවතුනොත් මොකද? ඔබේ හිතේ මනෝමය කායේ තියෙන සියලුම කම්ම බීජ ඔබ ආසව ගති සියල්ල අවසන් කරලා නම්. දැන් ආයේ බීජ තියෙනවද? නැහැ. එකම කම්ම බීජයක්වත් තියෙනවද? නැහැ. එහෙනම් ආයේ ඔබට ජාති තියෙනවද? එහෙනම් ඔබට ජරා මරණ තියෙනවද? එහෙනම් ඔබ ජර මර ඔක්කොම මේ ජරා මරණ කියන සියලුම දේවල් ඇති කරගන්නේ ඇයි? මේ බීජ හදන වැඩපිළිවෙල නිසා. එහෙනම් ඔබට පුළුවන් නම් මේ බීජ හදන වැඩපිළිවෙල නවත්වන්න මේ කොතනකින් හරි තේරුම් අරගෙන එහෙනම් ඔබ මොකද්ද වෙන්නේ? ජර වෙන එක. මේ සසරේ ආයේ ජරා මරණ කියන ධම්මතාවය උරුම කරගෙන පැලෙ යන මේ සංසාර දුක්ඛ කන්දේම ඔබ මිදී නිදහස් වෙනවා. ඒකයි මේ දේශනා කරන්නේ අජර අමර නිබ්බාන සුවේකි. එහෙනම් ඔබට ජරා මරණ සමුදය වෙන්න හදන වෙලාවට නවත්තලත් අජර අමර වෙන්න පුළුවන්. ඒ වගේම ඔබට දැන් ජරා මරණ වලට හේතුව මොකද්ද? භව. මේ ජාතිනේ. දැන් ජාති කියන ධම්මතාවය නවත්තන්න වැඩ පිළිවෙලේද? අන්න එතනදී ඔය දැන් ඔබ අහලා තියෙනවනේ නිවන කියන ධම්මතාවයට විවිධ නම් දීලා තියෙනවා. අයමන්ති මා ජාති නත්ති දානි පුනබ්බව. අන්න ජාති කියන ස්වභාවයෙන් මිදී අර අලුත් ජාතියක් උපතක් හදන්නේ නැති වෙන තැන අයමන් අර බුදු පියාණන් වහන්සේ දේශනා කළේ අයමන්ති මා ජාති මේ හදාගත්ත අවසාන ජාතිය. ආයෙනම් ජාති හදන්නේ නැහැ. එහෙනම් හැබැයි අසුදුවත් පුතග්ජනෙක් මොකද කරන්නේ? මේ හදාගත්ත කූඩුව ඇතුලේ ඉඳගෙන තව බොහෝ ඒවා හදනවා. අවසානයේකට මේ එතකොට මේක. හැබැයි බුදු පියාණන් වහන්සේ අර දේශනා කරේ මේ හදාගත්ත අවසානයේක අයමන්ති මා ජාති. මම ආයේ ජාති හදන්නේ නැහැ. ආයේ කූඩු ආයේ සසර ගමන යන්න ඕනේ වෙන. ආයේ උපත් හදන්න ඕනේ වෙන මේවාක නිර්මාණය කරගන්නේ නැහැ. නැති දානේ පුනබ්බව. ඇයි මොකක්ද ඒකට හේතුව? පුනබ්බව. පුනා බීගිරීමේ ශක්තිය බව තමයි ඒකට හේතුව. ඒ නිසා මේ යමෙක් මේ නිබ්බාන කියන වචනේ අජර අමර නිබ්බාන සුවේ කියලා තියෙනවා. තවත් විදිහකට තියෙනවා නම් මොකද්ද? අයමන්ති මා ජාති නතිදානි පුනබ්බව කිව්වත් ඒ තියෙන්නේ මොකද්ද? පූර්ණ වශයෙන්ම මේ පැමිතුනේ මිදී නිදහස් වෙච්ච ස්වභාවය. තව දෙනක ඔබ දැන් උදේ දේශනාවේදී ඔබ මොකද්ද? තණ්හක්කයෝ නිබ්බාන කියලා අර විසංකාරගතං චිත්තං තණ්හානංකේ මජ්ජගාති එහෙම නැත්නම් තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ නිබ්බාන. එතකොට තණ්හාව නිරෝධ කළ තැන නිබ්බාන. ඇයි මේ විදිහට විවිධ තැන් වලින් නිබ්බාණයට නම් දීලා තියෙන්නේ? මේ කොතනකින් හරි ඔබ එක තැනක් තේරුම් අරගෙන සමුදය නිරෝධ කළොත් ඔබ නවත්තන්නේ අවිජ්ජා මූල පටිච්ච සමුප්පාදේ ද්වාදසේම ඉදිරියට ගලාගෙන යන එක නවත්තන. එතනම යාට නිබ්බාණය සාක්ෂාත් වුණා කියන්න තමයි තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ කියන තැනටත් නිබ්බානන්ති දුන්නා. අර නතිදානි පුනබ්බවෝ කියලා අර භවජාති වෙන එක අපව් වෙන්නේ නැහැ කියන තැනට දුන්නා. අජර අමර නිබ්බාන සෝය කියලා දුන්නා. මේ කොතනකින් හරි ඔබ තේරුම් අරගෙන මිදී නිදහස් වෙන්න පුළුවන් නම් අන්න ඔබ දක්ෂයෙක්. ඒ වගේම මේ ඇයි ඔබ ඉපදෙන්නේ? ඔබ තුල කැමැත්තක් තියෙනවා. එතකොට කැමැත්තක් ඔබේ හිතේ උපත ලබන නිසාම ඔබට ජාතියක් උරුම වෙනවා. අන්න අර ඔබේ ඇතුළාන්තයේ තුල ඔබේ ප්‍රිය ලෙස ඇලෙන කැමැත්ත නිසා ඔබ රාග භව, ද්වේෂ භව, මෝහ භව හදාගෙන අලුත් ජාතියක උපත ලබනවා. ජාති තිබුණොත් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උරුම වෙනවා. උපායාසා සම්භවಂತಿ වෙලා මේ දුක් පැවැත්මට අවු වෙනවා. යමෙක්ට පුළුවන් නම් මේ කොතනකින් හරි තේරුම් අරගෙන මිදිලා නිදහස් වෙන්න. ඒ පුද්ගලයාට පුළුවන් වෙනවා කීනා ජාති. ඔය දැන් විග්‍රහ කරලා තියෙන්නේ ඇයි? කීනා ජාති. අර සියලු ජාති කීලකන. මුදිතම් බ්‍රහ්මචර්ය කතං කරණීයං නාපරං ඉතත්තායති පජානාති කියන ස්වභාවයටමපත් වෙන්න පුළුවන්. එහෙනම් දැන් ඔබ තුලත් මොකක්ද මේ ක්‍රියාත්මක වෙන්නේ? අසුතුවත් පෘථග්ජනයෙක් නම් රාග භව, ද්වේෂ භව, මෝහ භව. මේ භව උදුරලා දාන්න පටන් ගත්තොත් ඔබ තුල කොහොමද වෙන්නේ? බුද්ධ භව. මොනවද බුද්ධ භව? අන්න ඔබට අර සෝදාපට්ටි මාර්ගයේ ඵලෙ, සකදාගාමි මාර්ගයේ ඵලෙ, අනාගාමි මාර්ග ඵලෙ කියන අර බුද්ධ භව උදුරා දමන ශක්තිය තමයි ඔබ තුල ක්‍රියාත්මක වෙන්නේ. ඒ ප්‍රතිඵලයක් විදිහට අර බුද්ධ ජාතිය ඔබ උපත ලබන. අවසානයේ ඔබ ඒ සියලු ජාති කය කරපු තැන අර කීනා ජාති සියලු ජාති කය කළා අර අයමන්තිමා ජාති නැතිවානේ පුනබ්බවෝ කියන ස්වභාවයට පත් වෙනවා. එහෙනම් මේ ධර්මතාවයේ බොහොම ගැඹීර ධර්මතාවය ඔබට වරක් නෙවෙයි දෙවරක් නෙවෙයි දෙතුන් වතාවක් ඔබ මේ ධර්මතාවයේ ශ්‍රවණය කළොත් ඔබට පුළුවන් වෙනවා මේ ජරා මරණ කියන ධම්මතාවය
හදාගත්ත කූඩුවටත් උරුම. එහෙනම් ජරා මරණ නවත්තන්න නම් උපතක් ඉපදුණු නිසා ජරා මරණ. එහෙනම් උපතක් නැත්තම් ජරා මරණ නැහැ. එහෙනම් උපතට හේතුව භව. එහෙනම් භව බිහි කිරීමේ ශක්තිය උපදිනවා නම් අපිට අලුත් උපතක් එන්නේ. එහෙනම් බිහි කිරීමේ ශක්තිය උදුරලා දැම්ම නම් අලුතෙන් අපි තැනක උපජ්ජති වෙන්නේ නැහැ. එහෙනම් මෙන්න මේ වගේ මේ හදාගත්ත කූඩුවටත් මේක තමයි දන්න. හැබැයි හදාගත්ත එක කූඩුවක් ඇතුලේ ඉඳගෙන අපි වර්තමාන මොහොතක් පාසා ඇසින් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනෙන් රූප ශබ්ද ගන්ධ රස පහස පොට්ටබ්බේ එක්ක ඇලෙන ගැටෙන මුලා වෙන හැම තැනකම අලුතෙන් යායන් තණ්හා පෝනෝ භවිකා වෙලා අර වේදනාවට ආවේ අර ආපු සුඛ වේදනාව දුක්ඛ වේදනාව අදුක්ඛම සුඛ වේදනාවට ඇලිලා තණ්හා වෙලා උපාදානය කරගෙන භව බීජ හදනවා කම බීජ හදනවා බීජ හැදුවොත් ඔබට ජාති තියෙනවා ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස සම්භවಂತಿ වෙලා දුක්ඛ කන්දස්ස සමුද දුක්ඛ කන්දයක්ම කරගන්න ඔබට මේ ධර්මතා යම් ආකාරයකට හරි තේරුම් ගන්න පුළුවන් නම් ඔබට පුළුවන් වෙනවා වර්තමාන මොහොතේ අතුලාන්තය තුල ක්‍රියාත්මක වෙන ක්‍රියාවලිය උදුරලා දාන්න. මේකයි ඔබ තේරුම් ගන්න ඕනේ. එතකොට ඔබ හොඳට තේරුම් ගන්න ඕනේ සිල් රැක්කට මේ භව නිරෝධෝ ජාති නිරෝධෝ නෙමෙයි. දන් දුන්නා කියලා ඔබ මේ භව නිරෝධෝ ජාති නිරෝධෝ නෙමෙයි. එහෙම නැත්නම් ජරා මරණ නිරෝධෝ නෙමෙයි. කීනා ජාති වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔබ ඥාන ලැබුවා කියලා අභිඥා ලැබුවා කියලා මේ අජරාමර වෙන්න බෑ. එහෙනම් කොහොමද මොකක්ද කරන්න ඕනේ? සමුදය නිරෝධ කරන්න. රාගයක්, ද්වේෂයක්, මෝහයක් ඔබේ හිතේ උපත ලබන්නට එන තැන එතන. එතේසං උපජ්ජමානා උපජ්ජති. එතේසං පහියමානා පහියති. එන තැන එතන ඔබට පුළුවන් නම් මේ සංසාරෙට බැඳින්න යන බන්ධනය භංග කරලා දාන්න. සුණු විසුණු කරලා දාන්න. අන්න හේතු භංගා නිරුද්ධති වෙනවා. මේ හැම තැනම තියෙන්නේ තායාපව් හේතුවක් ඵලයක්. හේතුවක් ඵලයක්. හේතුවක් ඵලයක්. මේ හේතුඵල ධර්ම කියලා විග්‍රහ කළේ ඒ සියලු හේතුඵල ධර්ම එක ඇසුරු සැනක් තුල ඔබේ ආධ්‍යාත්මය තුල ක්‍රියාත්මක වෙනවා. යම් ධර්මඥානයක් ලැබුවොත් රාගයෙන් ඇලෙන්න, ද්වේෂයෙන් ගැටෙන්න, මෝහයෙන් මනින්න හදන මේ ක්‍රියාවලිය වැරදි. ඒ නිසාම ඔබ මේ මොහොතේම പ്രേත භූත තිරිසන් නිරේ බ්‍රහ්මතල දිව්‍යතල සිසාරා 31 තලයේම කූඩු හදන්න ඕන වෙන ගති හදලා දුක් පැවැත්මට අහු වෙලා ආයමත් මේ සංසාරේ ඉපදී මෙරි මහා දුක්ඛකන්දයක් කරපින්නගෙන යනවා කියන ධම්මතාව තේරුම් ගත්තොත් ඔබ සමුදය නිරෝධ කරන්න පටන් ගන්නවා. එහෙම වුණොත් ඔබ සම්මා දිට්ඨියටපත් වෙනවා. එහෙනම් ඔබ මේ ජාති තේරුම් ගත්තා, භව තේරුම් ගත්තා, ජරා මරණ සමුදය නිරෝධය තේරුම් ගත්තා. ඒ වගේම මේ උපාදානයේ වෙන ධර්මතාවයේ සමුදය නිරෝධය තේරුම් ගත්තා. මේ කොතනින් හෝ එක්තැනක් තේරුම් අරගෙන සමුදය නිරෝධය කළොත් ඔබ සසරට බැඳෙන බැමි තුනම උජ්ජින්න මූලා තාලවතු අර තල්ගය කරටිය කැපුවායේ අපලා දාන්න. එහෙම වුණොත් ඔබටත් පුළුවන් බුදු පියාණන් වහන්සේ දේශනා අර කළා වගේ ඔබටත් පුළුවන් මොකක්ද? අයමන්තිමා ජාති නක්තිදානි පුනබ්බ. එහෙම නැත්නම් අජර අමර නිබ්බාන සුවේ සාක්ෂාත් කරගන්න. එහෙම නැත්නම් ඔබට පුළුවන් මේ තණ්හාවෙන් මේ කූඩු හදා ගිය මේ සංසාර නියගම මේ කැලිමඩල බිඳලා සියලු තණ්හා උපාදානයෙන් මිදී නිදහස් වෙලා නැවත ගති 31 තුල තල 31 තුල එකදු ශේෂයකවත් ඇලීමක් ගැටීමක් මුලාවක් ඇති නොකර ගන්නා පරිද්දේ සදාටම සහ මුලින්ම මිදී නිදහස් වෙනවා. ඉතින් ඔබ සියලු දෙනාටම මේ කෙටි ධර්ම දේශනාව ඔබේ සමුදය නිරෝධ පිණිස, භව නිරෝධය පිණිස, ජාති නිරෝධය පිණිස, ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස සම්භවಂತಿ කරගෙන යන සංසාර ගමන මේ සියලු බන්ධන වලින් මිදී නිදහස් වීම උදෙසාම උදව් වේවා, උපකාර වේවා, හේතු වාසනා වේවා.